नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। श्रद्धावंत वासनावंत पिन्नत्नी तथागत बुदुरजान वहांसेगे युतुम तेमागुल सिहिकरन मे पुण्यवंत वेसक समेदी मे हेम दिनाम तम तमंट पुलुवां शक्ति प्रमाणयन्गेन ये तथागत वहांसे पेन्ना दुन आकारेट तमंग जीवित अर्थवत् करगन्नट ධර්මයෙන් පෝෂණය කරගන්නට ප්‍රතිපත්තිය දිනු කරගන්න තමයි මේ කාලය තුල හැමදෙනාම උත්සාහවත් වෙන්නේ. අන්තර්ජාතික තේරවාද ධර්මාර්ථ නිවසින් ඒ වෙසක් සති නිමිත්තෙන් සිද්ධ කරන මේ වැඩසටහන් මාලාවේදී පින්තුන්ගේ ඒ ධර්මඥානය විනයඥානය දිනු කරගැනීම පිණිස ප්‍රකාර වෙන ये सूत्र धर्मयान अभिधर्म कोटास विनय कोटास पीलबांधव मेधवस्वी अभी साकच्चाकरण थिंग अदवसे साकच्चाकरण कीला दिन हृदय कीतना मे शासने प्रधान अरमुन तमय निवन साक्षात्कर एक नवा ब्रह्मचर्याव संपूर्ण करणवा कीला राहत नुहांसे अमसाने कीनवानी उसीता ब्रह्मचर्या कील ब्रह्मचर्या वस निमकला ब्रह्मचर्या संपूर्णकला कील इति ब्रह्मचर्याव ब्रह्मचर्याव कीन मे कारणव संबंधी बहुदिनकुट निवेरद्यवबोध्यक्यन है समहाराय तुले वेरदि मतिमतांतर वेरदि यदहास तीन पुलवा विनय पर्याय सूत्र पर्यायंगेन कुहमद मे ब्रह्मचर्याव किन कारणाव बुद्रजान महांसे पहदिरी करलती एन्नी किन कारणाव संबंधिंग अपि करुण कारण दन गानटोन सासने पुराने ब्रह्मचर्याव नंग ये पिरियुत ब्रह्मचर्याव कुहमद अपि पूर्णे कराने ये ब्रह्मचर्याव किन मुकद्द ये ब्रह्मचर्याव किलिटु एन्नी कुहमद ब्रह्मचर्याव नतिवेन्नी कोहमद किन कारण पीलिबांधव हरियत अवबोधया कतिकर गणटोन इनिसा ऐसंबद्धें वेदगत्वन करुण कारण गेन अद दवसीदी साकच्छा करन्न कीला देनट तमयि बलापुरुत्तु वेन्नी मे ब्रह्मचर्याव कियन वचनेहि अर्थ कीपयक् तियेनवा एकक् तमयि अब्रह्मचर्यं पहाय ब्रह्मचारी होति කියන කාරණාවක් චොල්ලහත්ති පදවපු සූත්‍රයේ දැක්වෙනවා. එක තැනකදී ඒ සාසන ප්‍රතිපදා විස්තර කරනකොට අබ්‍රහ්මචර්යම් පහය බ්‍රහ්මචාරී හෝති කියන කාරණා වෙනවා. මේක ඒ සූත්‍රෙ විතරක් නෙමෙයි. තවත් බොහෝ සූත්‍රවල විස්තර කරනවා. මේ පාඩයෙන් කියවෙන්නේ කතාව තමයි එතන බ්‍රහ්මචර්යාව කියලා කියන්නේ මෛතුන ධර්මයෙන් වෙන් වෙලා වාසය කිරීම. इन वेलिकिला वासी किरिमिकेन कारणाव विनय पर्याय कथा करनेत ए कारणाम तमय तमत् अदहासक्तियेन ब्रह्मचर्याव कियनकोट रतविनीत सूत्रे मतगति पिन्नतुंट रतविनीत सूत्रेदी सारिपुत्त स्वामीन् वहन्से निमन्तानिपुत्त उन्न स्वामीन् वहन्सेगेन अहनवनि प्रश्नयक् उन्वहन्से मुनगेहिला साकच्छा करन वेलावे उन्वहन्से अहनवा भगवतीनो अवसो ब्रह्मचर्यं पुसतीति तर पीड़ितोदी के पीड़ितोदेनवा एव मवसोति के हाने भागतुनुहांसे साहसने भागतुनुहांसे लंगद ये ब्रह्मचर्याव पूरने कराने ब्रह्मचर्या वासे कराने के इतकोट हिम वैज्ञान के इतने ब्रह्मचर्याव किल कि साहसन प्रतिपदावट साहसन धर्मेट यम कि निबंधकिनवा किल निबंधकीम सदह खटित करणकोट अनुगमने क्रियत शासन प्रतिपदा वक्तवा शासन धर्म व्यक्तवा
සම්පතිපස්සනාවක් තියෙනවා. අන්න ඒකට කියනවා බ්‍රහ්මචර්යාව කියලා. එතකොට මේ බුද්ධ ශාසනය යම් කෙනෙක් පිළිවෙත් කරනවා නම් නිවන් අපේක්ෂාවෙන් සම්පතිපස්සනා භාවනාව සිදු කරනවා නම් ඒ කරන පුරණ ශාසන ධර්මයටත් කියනවා බ්‍රහ්මචර්යාව කියලා. බ්‍රහ්මචර්යය වාසය කරනවා කියලා. ඒ සූත්‍ර පරියයෙන් ගත්තාම කියන ආකාරය महा परिनिब्बान सूत्रेदी मतकति पिनतुंट कीवला तीनवनां एकेदी वसवत्ति मारदेवपुत्रेल बुद्रजान्वांसे कीरवने पिरनौं पान्ने कीला एहम कीवहम बुद्रजान्वांसे हुट कीवे देशना करे यम्ताक मागे सासने में भिक्षु भिक्षुनी नुहांसे लातर देवियां आतर मिनिसुं आतर व्याप्त नवेद प्रचिरत नवेद स्थिर नवेद एताक पिरनौं पान्ने නැහැ කියලා. න තාවහං පාපිම් පරිනිබ්බායිසාමි යාවමේ ඉඳම් බ්‍රහ්මචරියං න ඉද්ධං චය භවිස්සති පීතං ච විත්තාරිතං ච බාහුජඤ්ඤං පුතබෝතං. මේ විදිහට කියනවා. එතන බ්‍රහ්මචරියව කියලා අදහස් කරන්නෙත් බුදුරජාන් වහන්සේ දේශනා කොට වදාළ මේ ත්‍රිපිටක ධර්මය. එතන බුද්ධ ශාසනයට තමයි බ්‍රහ්මචරියව කියලා කියන්නේ. බුදුරජාන් වහන්සේ දේශනා කොට වදාළේ ධර්මය කොට්ටාසයන් ඒ ශාසන ධර්මයට රතවින් සූත්‍රයේදී කතා වෙකේ වෙන්නේ ඒ ශ්‍රමණ ධර්මේ නැත්නම් ප්‍රතිපත්ති ධර්මයේ තමයි එතන බ්‍රහ්මචර්යය කියලා හඳුන්වන්නේ. ඒතොර මේ විදිහට විනය පරයයන් ගත්තොත් බ්‍රහ්මචර්යය කියලා කියන්නේ හැමයි තුන ධර්මයෙන් වෙන් වී වාසය කිරීම. ඒ රතවිනීත සූත්‍රයේ අර්ථයට අනුව ගත්තාම එතින්දී කියවෙන්නේ ශ්‍රමණ ධර්මේ නැත්තම් ඒ ප්‍රතිපදාවේ හැසිරීම නිවන් දැකීම සඳහා කරන්නා වූ පිළිවෙත් ධර්මය. ඒ මහා පරිනිබ්බාන සූත්‍රයේදී ඒ වසවත්ති මාරයට කියපු කාරණාවේදී බ්‍රහ්මචර්යයන් කියන පදයෙන් කියවෙන්නේ සාසන ධර්මය නැත්තම් මේ ත්‍රිපිටක ධර්මය ආදී බුදුරජාන් වහන්සේගේ දේශනාව. ඒ දේශනාව හොඳින් ඉගෙනගෙන වහුණු කරලා දෙවියන් මිනිසුන් අතර භික්ෂු භික්ෂුණී උපාසිකා උපාසිකාවන් අතර व्याप्तनताक प्रचलित भागदृहस परिणाम पाने के तम इतने संधान करे तर मे विधि अर्थकथन के मे पदेरती है अर्थ पुंज वेनस्कनाट मे शासन धरमे गन एकाकार हम उद्रजान देशनाव तेवतने के मे प्रतिपत्ति श्रमण प्रतिपदाव यमन प्रतिपदा पूर्ण करना अनिवार्य मेकना अर मुलिंग आकारेट अर्थ रानु मैथुन धरमे සම්පූර්ණ වෙරකිලා වාසය කරන කෙනෙක් වෙනවා. මේ වෙදි අර්ථයක් තමයි මේ පදවල තියෙන්නේ. ඊළඟට පින්නතුණි අංගුතර නිකායේ අටක නිපාති පොස්ත වර්ගයේ සංකීත්ත අටංග පොස් සූත්‍රයේදී මෙන්න මේ විදිහේ කාරණාවක් සඳහන් කරලා තියෙනවා, දේශනා කරලා තියෙනවා. යාව ජීවං අරහන්තෝ අබ්‍රහ්මචරියම් පහය බ්‍රහ්මචාරිනෝ ආරාචාරිනෝ විරතා මේතුනා ධම්මා මේ විදිහට සඳහන් වෙනවා. එතකොට ඒක දි කියවෙනවා අය යම්සේකින් යම්නෙසකින් ආරයන් වහන්සේලා රහතන් වහන්සේලා ඒ අබ්‍රහ්මචර්යාවෙන් එංගෙලා බ්‍රහ්මචාරී වෙනවද ආරාචාරි වෙනවද ඒ මෙහිතුන ධර්මයෙන් ග්‍රාම ධර්මයෙන් වෙන්න වාසය කරනවද එසේ තමනුත් ඒ සීලය ඒ විදිහට ආරක්ෂා කරනවා කියලා අදිෂ්ඨාන කරගන්නවා කියන එක තමයි තේදි කියවෙන්නේ සම්පූර්ණ අදහස ගත්තාම. එතකොට මේ ශාසන ප්‍රතිපදාවේ හැසිරෙන්නා වූ යම්කිසි ගිහි කෙනෙක් වෙන්න පුළුවන්, පැවිදි කෙනෙක් වෙන්න පුළුවන්, නිවන් අපේක්ෂාවෙන් කටයුතු කරන මේ හැම කෙනෙකුටම යම් යම් මට්ටමකින් මේ බ්‍රහ්මචර්යාව දියුණු කර ගන්නට අවශ්‍ය වෙනවා. ශාසන සම්බුද්ධ ශාසනයේ පැවිදි වුණු සම්බුද්ධ ශාසනයේ පැවිදි වුණු ඒ පැවිදි පිළිවෙත් අනුගමනය කරන හැම සාමාන්‍ය හිමිනමක්ම උපසම්පන්න හිමිනමක්මත් ඒකාන්තයෙන් බ්‍රහ්මචාරී ජීවිතයක් ගත කරන්නට ඕන. එන සෞන්වහන්සේලා රකින්න සීලය බ්‍රහ්මචාරී සීලයක් වෙනවා. බ්‍රහ්මචාරී සීලයක් වෙනවා. ඒ සම්බන්ධයෙන් පනවාදල ශික්ෂාපදක් තියෙනවා. ගිහි කෙනෙක් සඳහා නම් ගිහි පෙනතුන් සඳහා නම් උපවාස දවස්වලදී එම විශේෂයෙන් සමාදන් වන්නා වූ යෂ්ඨාංග උපෝසත සීලය, දස සීලය ආදීහි ඒ බ්‍රහ්මචාරී සීලය තමයි සමාදන් වෙන්නේ. අනිකුත් අවස්ථාවලදී ගිහි ජීවිතය කටයුතු කරනකොට එයාට පංචශීලිය ආජීවට්ටම ශීලිය හෝ සමාදන්ව
කටයුතු කරන්න පුළුවන්. ඒක බ්‍රහ්මචාරී සීලය නෙමෙයි. ඒක බ්‍රහ්මචාරී සීලයක් නෙමෙයි. බ්‍රහ්මචාරී සීලය වෙනවා උපෝසත් දවසට සමාදන් වෙන අෂ්ටාංග උපෝසතය සීලය නැත්නම් ගහට දස සීලිය ආදී ඒ ශික්ෂාපදයක් සමාදන් වෙනකොට. වෙනතුන් සමාදන් වෙනවානේ අබ්‍රහ්මචර්යාව වේරමණී ශික්ෂාපදං සමාදියාමි කියලා. අන්නේ සමාදන් වෙන්නේ බ්‍රහ්මචාරී සීලය. එතකොට මේ සීලය රකින්න නිවැරදිව එහා සම්බන්ධයෙන් කරුණ කාරණා ගැන අවබෝධයක් අපර තියෙන්න ඕන. එතකොට අබ්‍රහ්මචර්යාව කියලා කියන්නේ අශේෂ්ඨ චර්යාව. අශේෂ්ඨ චර්යාව කියලා එකට කියනවා. ඒ කියන්නේ ශ්‍රේෂ්ඨ නෝ චර්යාව තමයි අශේෂ්ඨ චර්යාව කියලා කියන්නේ. ගාම ධම්මෝ ග්‍රාම ධර්මයක්. ග්‍රාම ධර්මයක්. ඒ කියන්නේ පහත් ගම්මැසියන් විසින් සිද්ධ කරන ධර්මය. මේ තුන ධම්ම මේ තුන ධර්මය කියලා කියන්නේ ඒක අර්ථ දක්වන්නේ මෙන්න මේ විදිහට තමයි විනය පිටකයේ මේ තුන ධම්මෝ නාම යෝසෝ අසත් ධම්මෝ ගාම ධම්මෝ වසර ධම්මෝ දුට්ටුල්ලං ඕදකාන්තිකං රහස්සං දයන්දේ සමාපත්තින් දුට්ටුල්ලං ඕදකාන්තිකං රහස්සං දයන්දේ සමාපත්තින් ඒසෝ මේ තුන ධම්මෝ නාම කියලා පරාජිකා පාරිස් දහම් වෙන්නේ. එතකොට එතන මේ තුන ධර්මයේ කියලා කියන්නේ असद्धर्म्यक असद्धर्म्यक सद्धर्म्यक असद्धर्म्यक असद्धर्म्य किल के वरदि आकार वरदि पैवत्मकन गाम दम्म किल के गम्य संगे स्वभाव्यक महत्व गति पैवत्म्यति गम्य संगे स्वभाव्यक वसरधर्म्यक वसरयांगे धर्म्यक वसरयांगे स्वभाव्यक दुट्टुल्लंग केलिसुंगे दूषित उच्चि सितकिंता मेदी सिद्धकराने රාගාදි කෙලෙසයන්ගෙන් දූෂිනු දූෂිත වුණ සිත කිනුයි මේ දේ සිද්ධ කරන්නේ. ඕදකාන්තිකං දිය කිස්ස අවසන් කොට ඇති යමක්. මේ කාර්යයෙන් පස්සේ මේ අපවිත්‍ර දේවල් පිරිසුදු කිරීම සඳහා වතුර අවශ්‍ය වෙනවා පිරිසුදු කරගන්න. එතකොට දිය කිස්ස අවසන් කොට ඇති දෙයක් ඒක. දයන් දය සමාපත්තිය කියන දෙදිනෙක් දෙදිනක් අතර සිද්ධ කරන්නා වූ ක්‍රියාදාමයක් ක්‍රියාවලියක්. මේක තමයි මේ තුන ධර්මයේ කියලා කියන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මේ කාර්ත දක්වලා තියෙන්නේ ග්‍රාම ධර්මයක් වසර ධර්මයක් කෙලසුන්ගෙන් දූෂිත වූ ආයවසින් සිද්ධ කරන ක්‍රියාවක් කියලා. එතකොට මේක බොහොම පහත් ධර්මයක් වශයෙන් තමයි අදහස් කරලා තියෙන්නේ. ඒ අබ්‍රහ්මචර්යාව කියන කාරණාව. එතන බ්‍රහ්මචර්යාව කියලා කියන්නේ එයින් වැළකුණු ශ්‍රේෂ්ඨ වූ චර්යාව. අබ්‍රහ්මචර්යාව නම් වූ මේ පහත් ධර්මයෙන් වැළකුණු වෙන් වුණු උතුම් හැසිරීම තමයි බ්‍රහ්මචර්යාව කියලා හඳුන්වන්නේ. එතකොට ඒ බ්‍රහ්මචර්ය ජීවිතයක් ගත කරන කෙනා මෙන්න මේ ස්වභාවයෙන් සම්පූර්ණයෙන්ම වෙන් වෙච්ච කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ මේ ගාම ධර්මයක් වූ වසල ධර්මයක් වූ කෙලසින්ගේ දූෂිත වූ ක්‍රියාවලියක් වන මේ ධර්මයෙන් මෛතුණයෙන් මුලින්මනින්ම වැළකී වාසය කරන කෙනෙක් තමයි බ්‍රහ්මචර්ය ජීවිතයක් ගත කරන කෙනෙක් කියලා කියන්නේ. එතකොට ඒ කෙනාගේ සීලය ඉතාම උසස්. සාමාන්‍ය කෙනෙකුගේ සීලය අතිශයින් උසස්. එනිසාතම උන්වහන්සේගේ සීලය බලවත් වෙන්නේ අනුගේ සීලයට වඩා බ්‍රහ්මචාරී සීලය බලවත් වෙන්නේ ඒ පහස් ස්වභාවයෙන් සම්පූර්ණයෙන් වෙන් වී වාසය කරන කෙනෙක් හින්දා. එතකොට සාමාන්‍ය ලෝකයා අනුව ගත්තාම මේ ක්‍රියාවලිය ලෝකයා විසින් සිද්ධ කරන දෙයක්. ලෝකේ පැවැත්මට සිද්ධ වෙන දෙයක්. එතකොට විවාහයේ සිද්ධ වෙනවා කියන එක විවාහ වෙනවා කියන එක ලෝක චාරිත්‍ර ධර්මයක් අනුව සිද්ධ වෙන දෙයක්. විවාහ වුණු අවසැමියන් අතර මේ කාරණාව සිද්ධ වීම කියන එක සමාජයේ පිළිකුල් කරන දෙයක් නෙමෙයි හේලා දකින දෙයක් නෙමෙයි. ඒක අතීතයේ පටන් මේ ලෝකයේ ආරම්භ වූ දවසේ පටන් සිද්ධ වෙන දෙයක්. ඒකෙදි එක වර්ධවා පිළිපැදීම තමයි නසුදුසු වෙන්නේ හොඳ නැති වෙන්නේ. ගිහි පින්නතුන් විසින් කාමිත්‍යාචාරයෙන් වෙන් වෙලා වාසය කරන්න ඕන. මේ වැරදි ඒකට කියන අගමනියට්ඨානය කියලා. නොයා යුතු තැන් වලට යාම නැත්නම් තමන්ට පිරිමි කෙනෙකුට අසර නොකලිය යුතු ස්ත්‍රීන් ස්ත්‍රීට අසර නොකලිය යුතු පිරිමින් ආදිවාසීන් සඳහන් වෙනවා. ඒ ක්‍රියාවෙන් වැළකීම තමයි එතනදී කාමයේ සමිච්ඡාචාරය කියලා හඳුන්වන්නේ. ඒ ගැන සම්පූර්ණ විස්තරයක් අපි මෙතනදී සඳහන් කරන්නේ නැහැ. සරලව මතක් තියාගන්න එයින් වැළකෙනට ඕන ගිහි පින තුනක්. ගිහි ජීවිතයේදී. නමුත් කාමභෝගී ජීවිතයක් ගත කරන කෙනෙකුට ගිහි ජීවිතයක් ගත කරන කෙනෙකුට සම්පූර්ණයෙන් අබ්‍රහ්මචාරයෙන් ඉඳලා බ්‍රහ්මචාරී ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙන්නේ නැහැ. විවාහ ජීවිතයක් ගත කරනකොට ඒක කරන්න පුළුවන් කමක් නැත්තේ.
නමුත් ඒ ගිහි ජීවිතේ සාපේක්ෂව ලෞකික ජීවිතයේදී ඒ කාර්ය වරදක් ලෙස සලකන්නේ නැහැ. නමුත් කාමයේ සමිච්ඡාචාරාව කියන එක පැහැදිලි වරදක් විදිහට තමයි දක්වලා තියෙන්නේ. ඒ හැසිරෙන අයට ඒ කාමිත්‍යාචාරයේ හැසිරෙන අයට සෙද්ද වෙනා වූ අනිත් විපා ගණනාවක් ධර්මයේ බුදුරජාණන් දේශනා කරලා තියෙනවා කාමිත්‍යාචාරය ආදීන වශයෙන්. එහිඳා ගිහි පෙන්නතුන් ගිහි ජීවිතය ගත කරනකොට ඒ පංචශීල ප්‍රතිපදාව හැසිරෙන්න උත්සාහ කරන්න ඕනේ. ඒ කාමිත්‍යාචාරයෙන් සම්පූර්ණයෙන් වැළකෙන්නට ඕනේ වෙනවා. නමුත් ඊට වඩා ඒ කාමිත්‍යාචාරය කෙනෙක් වැළකී වාසය කරනට වඩා අතිශයින් ගෞරව භාවනීය ගරෝ සීලයක් තමයි බ්‍රහ්මචර්යාව කියලා කියන්නේ. බ්‍රහ්මචාරි සීලය කියන්නේ මොකද? ඒ තුලින් ඒ කෙනා සම්පූර්ණයෙන්ම ඒ ග්‍රාම ධර්මයෙන් ඒ මෛතෝන ධර්මයෙන් සම්පූර්ණයෙන් වැළකීලා වාසය කරන හින්දා. එනිසා තමයි ඒ අනිත් අයට වඩා මේ සම්බුද්ධ ශාසනය පිළිවෙත් පුරන ඒ ශ්‍රමණයන් වහන්සේලා, ඒ භික්ෂුන් වහන්සේලා, සාමණේරයන් වහන්සේලාගේ සීලය උසස් වෙන්නේ. සීලය උසස් වෙන්නේ උන්වහන්සේලා බ්‍රහ්මචාරී ජීවිතයක් ගත කරන හින්දා. ඒ බ්‍රහ්මචාරී ජීවිතයෙන් ගත කරන්නට පැවිදි වෙන්න ඕන කියලා අවශ්‍යතාවයකට නැහැ. ගිහියටත් පුළුවන් අනගාරික වශයෙන් කටයුතු කරමින් බ්‍රහ්මචාරී සීලය රකින්නට. සාමාන්‍යයෙන් ශාසන ප්‍රතිපදාවේ හැසිරෙන හැසිරෙගෙන යනකොට උන්වහන්සේලා බ්‍රහ්මචාරී සීලය රකින්නට ඕන. නමුත් ඒ බ්‍රහ්මචර්යාව යම් යම් අවස්ථාවලදී කෙලට වෙනට පුළුවන්කම තියෙනවා. මොකද රාගය කියන එක පැවිදුණු ගමනින් දුර වෙලා නැහෙනේ. බුදුරජාන් වහන්සේ ජීවමාන කාලයේ නම් සමහර පුඤ්ඤවන්ත උතුමන් වහන්සේලා කේශ රාවුල් බහනකොටම රහත් ඵලයටපත් වුණා. සමහර කෙනෙක් අනාගාමී වුණා. ඒ හැරුණහම වර්තමානයේදී මේ කාලය තුළ ඒ වගේ අය දකින්නට අමාරුයි, හොයාගන්න නැති තරම්. මේ කාලය තුළදී ඒ සීලය රකිමින් සමත භාවනා කරමින් පස්සනා භාවනා කරමින් තමන්ගේ ඒ කාමච්ඡන්දාදී නීවරණ ධර්මයන් දුරු කර ගැනීම සඳහා විශේෂයෙන් උත්සාහ කරන්නට ඕන, වීරිය වඩන්නට ඕන. එහෙම කටයුතු කරනකොට ඒ කෙලෙස් ධර්මයන් විටින් විට ඉස්මතු වෙලා සමහර විට පීඩා ඇති කරන්න පුළුවන්. කාමච්ඡන්දය අද වර්තමාන ලෝකයේ බොහෝ සෙයින් කෙලෙසුන්ට හමුවන අරමුණු, කෙලෙස් උද්දීපනය කරන ඇති කරන අරමුණු ලෝකේ වැඩි. එනිසා සමහර විට කටයුතු කරන් යනකොට ඒ තමන්ගේ සිත අපිරිසුදු වීමෙන් ඒ බ්‍රහ්මචාරී සීලය අපිරිසුදු වෙන්න පුළුවන් අවස්ථා තියෙන පුළුවන්. නමුත් යම් කෙනෙක් ඒ ප්‍රතිපදාව අනුගමනය කරන් යනකොට ඒ කෙනා අනාගාමී මාර්ග ඵලය සාක්ෂාත් කරගත්තොත් ඒකාන්තයෙන් බ්‍රහ්මචාරී වෙනවා. උන්වහන්සේගේ බ්‍රහ්මචාරී සීලය කවදාකවත් කිලිටු වෙන්නේ නැහැ. හේතුව තමයි අනාගාමී මාර්ගෙන් කාමරාග පටික කියන මේ සංයෝජන දෙකම සම්පූර්ණයෙන්ම දුර වෙනවනේ, නැති වෙලා යනවා. අනුසේව වශයෙන් ප්‍රහාණය වෙලා යනවා. එනිසා අනාගාමී ආරණ්‍ය වහන්සේට කාමච්ඡන්ද නැත්නම් කාමරාග පටික දෙක ඇත්තේ නැහැ. එනිසා උන්වහන්සේගේ බ්‍රහ්මචාරී සීලය සම්පූර්ණයි, කිලිටීමක් ආයි සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් රහතන් වහන්සේගේ කොහොමද සිද්ධ වෙන්නේ නැහැ ඒක. ඒ මෙහා ආරණ්‍ය වහන්සේලාගේ සාමාන්‍ය දැනදැන් උන්වහන්සේලා ශික්ෂාපද විතික්‍රමණයක් කරන්නේ නැහැ. නමුත් කාමච්ඡන්දය නැත්නම් කාමරාග පටික දෙක නිර්වශේෂයෙන් ප්‍රහාණය වෙලා නැති හින්දා චේතනා ස්වරූපයෙන් සමහර විට ඒ යම් යම් දේවල් වලට කාමච්ඡන්දය ඇති වෙන්නට පුළුවන්. ඒ ආකාරයෙන් සමහර විට කෙලෙස් සිතිවිලි හට ගැනීම නිසා බ්‍රහ්මචර්යාවේ චේතනාමය ස්වරූපයකින් කිලුටීමක් විය හැකි. ඒකාන්තයෙන් වෙනවා කියලා කියන්න බෑ. නමුත් ප්‍රත්‍යජන කෙනෙක් තුළ නම් ඒක සිතිවිලි වශයෙන් කිලුටීමක් වෙන්න පුළුවන්. ඊට අමතරව වෙනත් ආකාරවලින් බ්‍රහ්මචාරයේ සීල කිලුටිය හැකි. එතකොට මේකෙදි මොකද්ද මේ බ්‍රහ්මචර්යාව රකින්නකොට වෙන් යුතු මේ තුන් ධර්මයේ කියන කාරණාවගෙන පැහැදිලි අවබෝධයක් අපි ඇති කරගන්න ඕන. ඒකෙදී බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට පනවවදාල ශික්ෂාපදයක් තියෙනවා. මේ විනය ප්‍රාතිමොක්ෂය පනවනකොට ප්‍රාතිමොක් ශික්ෂාපදයන් පනවනකොට ඒ පනවපු ප්‍රධාන ශික්ෂාපද හතරක් තියෙනවා. පරාජික හතරක්. උපසම්පදා භික්ෂුවක් මේ පරාජික හතර දිවිහිමියෙන් ආරක්ෂා කරන්න ඕන. එය එකක් හෝ කැඩුනොත්, එහෙම නැත්නම් මේ පරාජයකට පත් වුණොත් උන්වහන්සේ පෙරදුනා වෙනවා, ශාසන ධර්මයේ පෙරදිච්ච කෙනෙක් බවට පත් වෙනවා.
උන්වහන්සේට ඒ භික්ෂුවක් වශයෙන් නැවත ඉදිරියට ගුණ දියුණු කරන්න පුළුවන්කමක් නැත්තේ නැහැ. කොච්චර උත්සාහ කළා ශාසනයේ දියුණුවක් ලබන්න පුළුවන්කමක් නැත්තේ නැහැ. එක්කෝ සාමාන්‍ය වෙන්න ඕන නැත්නම් ගිහි වෙන්න ඕන. ඒ පරාජ්‍ය කතර දිවිහිමියන් ආරක්ෂා කරන්න ඕන. ඉන් පළවෙනි දැක්වෙන පරාජ්‍ය කතර තමයි මේ තුන් දහම පරාජ්‍යකාව කියන එක. ඒකෙදි කරුණ කාරණා පැහැදිලි කරලා තියෙන එක පනවන්න හේතුවක් තියෙන හේතුව මම මෙතනදී මතක් කරන්නේ නැහැ. එක් භික්ෂුන් වහන්සේ නමක් විසින් සිද්ධ කරපු ඒ අකටයුත්තක් හින්දා ඒ වෙනකොට ශික්ෂාපද පනවලා තිබුණ නැති හින්දා උන්වහන්සේෙහි ආධිනව දැනන් හිටියේ නැහැ. ඒකත් උන්වහන්සේගේ කැමැත්තට වුණ දෙයක්ොත් නෙමෙයි. තමන්ගේ දෙමාපියන්ගේ බලවත් ඉල්ලීම නිසා දරු බීජයක් ලබා දීම සඳහා තමන්ගේ පුරාණ අඹුව සමග නැත්නම් කලින් විවාහල හිටපු කෙනෙක් ඒ විවාහල හිටපු බිනද සමග මේ තුන සේවනය කරා. එතනින් පස්සේ උන්වහන්සේ බොහොම පිළිසර බහාට පත් වුණා. මේ කාරණා නිමිති කරගෙන තමයි මේ ශික්ෂාපදේ පරවන්න හේතු වුණේ මැනෙවේ. ඊට පස්සේ තවත් භික්ෂුන් වහන්සේ නමක් මේක මිනිස්සු මනුස්ස ස්ත්‍රීන් හා සම්බන්ධයෙන් තමයි පරවලා තියෙන්නේ. හින්දා ත්‍රිසංගත සත්‍යයන් හතර හැසිරීමේදී ප්‍රශ්නයක් නැහැ කියලා කෙලෙසුන්ගෙන් ආතුරු වෙච්ච භික්ෂුන් වහන්සේ නමක් කැලේ ඉඳමින් වැඳිරියක් සමග මේ අසත් ධර්මයේ හැසිරුණා. ඒක දැනගෙන භික්ෂුන් වහන්සේලා උන්වහන්සේට චෝදනා කරා. ඒක නිමිති කර නැවත බුදුරජාණන් ශික්ෂාපද වෙනස් කරලා තව අලුතෙන් කරස් එකතු කරලා පැනෙවුවා. අවසානයේ මේක ඒ පරාජික පාළිය පැහැදිලි කරනවා. මේ ශික්ෂාපදේ වීතික්‍රමණය වෙන්නේ නැත්නම් කැඩෙන්න නම් කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. එතෙන්දී මේ ලෝකේ ඉන්න සත්වයෝ කොටස් ආකාර කිහිපයකට බෙදලා ඒ වැරදි සේවනයේදී භාවිතා වෙන මාර්ග සම්බන්ධයෙන් පැහැදිලි කරලා තියෙනවා. එතකොට අන්න ඒ කියපු මාර්ගයන්ගේ සේවනය කිරීමෙන් තමයි මේ ශික්ෂාපදේ කැඩෙන්නේ. නැත්නම් මේ තුන සේවනය කරා කියන සංකේතයට යන්නේ. එහෙම හිතනම් බ්‍රහ්මචර්යා සීලය ඒ පළවෙනියට පනව පරාජිකාව විදීම සිද්ධ වෙන්නේ, කැඩීම සිද්ධ වෙන්නේ. පරාජිකර පත්වීම සිද්ධ වෙන්නේ. එතෙන්දී මාර්ග 30ක් සම්බන්ධයෙන් ඒ පරාජිකා පාළිය දැක්වෙනවා. ඒ මේ විදිහටයි සත්‍ය කොට්ටාස ಜಾති වශයෙන් තුනකට බෙදෙනවා. මනුස්ස, තිරස්චාන, අමනුස්ස කියලා. මනුස්ස, තිරස්චාන, අමනුස්ස කියලා. ඒ විදිහට ಜಾතින් වශයෙන් කොටස් තුනකට බෙදෙනවා. මනුස්ස ජාතිය, තිරස්චාන ජාති, අමනුස්ස ජාතිය. ඊළඟට ඔවුන්ගේ ලිංගික ස්වභාවය මත ආකාර හතරක් තියෙනවා. පුරුෂ, ස්ත්‍රී, පණ්ඩක, උභතව ව්‍යංජනක කියලා. ස්ත්‍රී, පුරුෂ, පණ්ඩක, උභතව ව්‍යංජනක කියලා. එතකොට මේන් ස්ත්‍රී, මේන් පුරුෂ සහ පණ්ඩක කියන මේ අයට, මේ අයගේ මේ අසත් ධර්මයේ සම්බන්ධයෙන් අසත් ධර්මයේ දින කෙනෙකුට ඒ ශික්ෂාපදේ වීතික්‍රම නියමිත හේතු වන මාර්ග දෙකක් දක්වනවා. මුක මාර්ගය සහ වර්චස් මාර්ගය කියලා. මේ මාර්ගවල සේවනය කරන්නා වූ යම් භික්ෂුවක් වේද ඒ භික්ෂුව පරාජිකා බවට පත් වෙනවා. සරලව කිව්වොත් එහෙම. ඒ පුරුෂයෙක් සම්බන්ධයෙන් මාර්ග දෙකයි, පණ්ඩකෙක් සම්බන්ධයෙන් මාර්ග දෙකයි. එතකොට ඒක තිරස්චා මනුස්ස, තිරිසං, අමනුස්ස වශයෙන් ගියාම පුරුෂයන්ට 6ක් වෙනවා, පණ්ඩකයන්ට 6ක් වෙනවා. එතකොට 12 ආකාරයක් මාර්ග දක්වනවා. එතකොට යම් කෙනෙක් මනුස්ස පුරුෂයෙක්ගේ වේවා, මනුස්ස පණ්ඩකයෙක්ගේ වේවා, තිරස්චාන පුරුෂයෙක්ගේ වේවා, තිරස්චාන පණ්ඩකයෙක්ගේ වේවා, අමනුස්ස පුරුෂයෙක්ගේ වේවා, අමනුස්ස පණ්ඩකයෙක්ගේ වේවා, මේ කවරෝ කෙනෙක්ගේ, මේ කවරෝ කෙනෙක්ගේ. එතකොට තිරස්චාන, මනුස්ස, අමනුස්ස, පුරුෂ, පණ්ඩ, මනුස්ස පුරුෂයෙක්ගේ හරි, මනුස්ස පණ්ඩකයෙක්ගේ හරි, තිරස්චාන පුරුෂයෙක්ගේ හරි, තිරස්චාන පණ්ඩකයෙක්ගේ හරි, අමනුස්ස පුරුෂයෙක්ගේ හරි, අමනුස්ස පණ්ඩකයෙක්ගේ හරි. එතකොට මාර්ග, මුඛ මාර්ගය සහ වර්ජස් මාර්ග කියලා දෙකයි 12 ආකාරයක් තියෙනවා. මේ කවරෝ එකක අසත් ධර්මයේ හැසිරුණොත්, ඒ කියන්නේ මාර්ගයෙන් මාර්ග ප්‍රතිසේවනය කරොත්, එතෙන්දී කියන්නේ ඒ භික්ෂුවගේ පුරුෂ සංඝ ජාතය, පුරුෂ අවයවය, එහි ප්‍රවේශ කිරීම කියන කාරණාව.
එතෙන්දී පීවිසරන් නවදින තැනක තලයට අතරන් දුරට හෝ ප්‍රවේශ කරොත් ඒ කෙනා පරාජිකා බවට පත් වෙනවා මේ තුන සේවනය කරා සංඛ්‍යාවට යනවා එහෙන් දෙතෙන්දී ඔහුගේ සීලය ඡේදනය වෙනවා පරාජිකා බවට පත් වෙනවා ආපහු බුදු සාසනයේ ගුණ දුර භික්ෂුවක් වශයෙන් පිහිටා සිටින්ට අසමත් වෙනවා පෙරදුන කෙනෙක් බවට පත් වෙනවා ඊළඟට ස්ත්‍රීන් ගත්තාම ස්ත්‍රීන් සම්බන්ධයෙන් මාර්ග තුනක් පෙන්නනවා මුඛ මාර්ගය පස්සා මාර්ගය වස්ච මාර්ගය කියලා උපතෝ බෙන්ජනික සම්බන්ධයෙන් ඒ විදිහට මාර්ග තුනක් තියෙනවා මේ මාර්ගවල ප්‍රවේශ වීම සම්බන්ධයෙන් එතකොට එතනත් මනුස්ස ස්ත්‍රී උපතෝ බෙන්ජනක අමනුස්ස ස්ත්‍රී උපතෝ බෙන්ජනක තිරච්ඡාන ස්ත්‍රී උපතෝ බෙන්ජන කියලා තර සත්‍ය දෙන ආකාර 6යි එක කෙනෙක්ගේ මාර්ග තුනක් ගානේ 18ක් වෙනවා ඒ කවර හෝ මාර්ගයක ප්‍රතිසේවණී කිරීමෙන් සේවනය කිරීමෙන් මේ කියන කාරණාව මම හිතන තේරුම් ගන්න පුළුවන් හැසිරීමෙන් අසද්දරීම හැසිරීමෙන් අර තලයට යත් තරන්දුරට ඒ කියන්නේ පීවිසරන්න වදින මාර්ගයක තලයට තරන්දුරට හෝ ප්‍රවේශ කිරීමේදී ඒ වික්ෂ පරාජිකා බවට පත් වෙනවා පරාජිකවර පත් වෙන. ඔහුට ආපෝ සාසය නැගී සිටීමක් වෙන බෑ. මේ විදිහට මේ කාරණාව සම්බන්ධ මාර්ග 30ක් බුදුරජාන් වහන්සේ දේශනා කළා තියෙනවා. මේක කියන සමතිස් මාර්ගය කියලා. ඉතින් මේ කාරණාව මීට වඩා සරලව පැහැදිලි කරන්න පුළුවන්කමක් නැහැ. මේ වචනේ කිව්වම තේරුම් ගන්න පුළුවන් වෙන tone. තව තවත් සරලව දැනගන්න අවශ්‍ය නම් මේ පරාජිකා පාළිය සහ අටකතාව කියවලා දැනගන්න පුළුවන්. විස්තරාත්මකව මේ කාරණා මේක පැහැදිලි කිරීමක් නොකට මේ කීය කියන්නේ නැතුව මේ ශික්ෂාපද ගැන පැහැදිලි අවබෝධයක් ඇති කරන්න පුළුවන් කමක් නැත්තේ කියලා දෙන්න බෑ. ඒ නිසා තමයි මේ කාරණාව පැහැදිලි කරේ. මේ කරුණ කාරණාව දන්නේ නැතුව මේ ශික්ෂාපද පිළිබඳව පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් කමක් නැත්තේ. ඒ නිසා යම්කිසි මට්ටමකින් අපි මේ කාරණාව සිහිපත් කරේ. ඒක තේරුම් ගන්නට අවශ්‍ය නිසා මේ විදිහට ඔහුගේ සීලය නැති වෙනතම් බ්‍රහ්මචර්යාව කැඩෙනවා මෙන්න මේ කියන කාරණාවෙන්. එතකොට ඒ අබ්‍රහ්මචර්යා වේරමණී සික්ඛාපදං සමාදිමි කියලා පිනතුන් සමාදන් වෙන සීලය. නැත්නම් සාමිනේර සමින්හාතර සමාදන් වෙන සීලය මෙන්න මේ ආකාරයට අසද්දරම හැසිරීමෙන් ඔය මාර්ග 30න් කවර හෝ එකක කවර එකක් උපයෝගී කරගෙන අසද්දරම හැසිරෙන කෙනාගේ ඒ බ්‍රහ්මචාරී සීලය ඡේදනය වෙනවා කැඩෙනවා විනාශ වෙලා යනවා. ඔහු එතකොට අබ්‍රහ්මචාරී කෙනෙක් බවට පත් වෙනවා. උපසම්පදා භික්ෂුන් වහන්සේ නමක් නම් පළවෙනි පරාජිකයන් පරාජික වෙනවා. උන්වහන්සේට ආපහු සාසනයේ භික්ෂුවක් වශයෙන් ගුණ දිනු කරන්න පුළුවන් වෙන්නේ නැහැ. එක්ක සාමණේර වෙන්නට ඕන නැත්නම් ගිහි වෙන්නට ඕන. සාමණේර කෙනෙකුට ඒ ශික්ෂාපදයක් කරුණත් ආපහු සමාදන් වෙන්න පුළුවන්. ආචාර්යන් වහන්සේ ළඟට අත්පාදෙන් වහන්සේ ළඟට ගිහිලා තමන් කරපු වැරද ප්‍රකාශ කරලා ආයුද සංවරයේ පිහිටන බවට අදිෂ්ඨාන කරගෙන පොරොන්දු වෙලා ආපහු සීලය සමාදන් වෙන්න පුළුවන්. ඉතින් එහෙම නොවෙන කෙනා ඒ විදිහට ආයුද සංවරයේ පිහිටන්නේ නැති කෙනාව නැති සාමරයක් ඉන්නවා නම් උපාදෙන් වහන්සේට පුළුවන් ඒ සාමරය සිවුරු හරව යවන්නට. ඒක නා සාසනෙ තියාගෙන ඉන්නට බැහැ. අපිරිසුදු කෙනෙක් නේ. දුස්සීල කෙනෙක්. එතකොට මේ බ්‍රහ්මචාරයේ සීලය කැඩුවා කියලා කියන්නේ ඔහු දුස්සීල කෙනෙක්. ඔහුගේ තියෙන ශ්‍රමණ ලිංගයේ සිවුරු දරාගත්ත බව විතරේ සීලේ නැහැ. සීලේ නැති දුස්සීලව ඉඳමින් ඒ ගිහි පිනතුන් පූජා කරන පිරිනම් ප්‍රත්‍ය පරිභව කරනවා කියන එක අතිශයින් භයානකයි. ඒක හරියට අර අග්ගික්කන්දම සූත්‍රයේ මට මතක විදියට දක්වලා තියෙන බුදුරජාන් වහන්සේ ඒ දුස්සීල විඳගෙන සදහැතෙන් දෙන සිව්පස්සේ පරිභව කරනවා කියන කරට මේ වගේ. පින්නපාතේ පරිභව කරනවා කියන්නේ දිරි ගිනගෙන දිරිහෙන ලෝහ ගුලි ගිලිනවා වගේ. සිවුරු පරිභව කරනවා කියන්නේ ගිනිගත් දිරිහන ලෝහ පටි ශරීරේ වෙලා ගන්නවා වගේ. සේනසුණු පරිහරණය කරනවා කියන්නේ ගිනිගත් දිරිහන ලෝහ පොළවක නිදා ගන්නවා වගේ. මේ වගේ කටයුත්ත තමයි දුස්සීල විඳගෙන ඒ සිව්පස්සේ පරිභව කරනවා කියන්නේ කතිසේයින් භයානකයි. ඒ නිසා ඒ අසද්දරම හැසරුණ සාමණේරෙක් වෙතොත් ඒ බව දැනගත්තොත් උපාදෙන් වහන්සේ විසින් කරන්නට ඕන නැත්නම් ආචාර්යන් වහන්සේ විසින් කරන්නට ඕන ඒ සාමණේර සිවුරු හරව යවන එක. ආයත සංවරයේ පිහිටනවා නම් සිවුරු හරව යන්න අවශ්‍ය නැහැ. ශික්ෂාපද සමාදානෙ කරන්න පුළුවන් නැවත පැවිද්ද නැවත තිස්තරණ සමාදානෙ සිද්ධ කරලා සිල් දෙන්නට ඕන.
හේතු ඒ ශික්ෂාපදයේ කැරෙද්දී ඔහුගේ තිසරණය සමග සියල්ලම හිමිලා යනවා. තියෙන්නේ උදේක් ශ්‍රමණ ලිංගය විතරයි. ඔහුට උපාධ්‍යග්‍රහණයද ඒ හිටපු සේනාසනයේද පින්ඩපාතේ මේ හැම දෙයක්ම හිමිනවා. නැවත සීලය පිරිසිදු කරගන්න නැතුව නැවත එක්ක පැවිදි වෙන්න නැතුව නැත්තම් ශික්ෂාවත් අලුත් කරගන්න නැතුව ඒ සිව්පස පරිහරණය කරොත් ඔහු දුස්සීල වෙනදෙන සිව්පස පරිහරණය කර කෙනෙක් බවට පත් වෙනවා. උපසමද භික්ෂුන් වහන්සේ නමක් ඒ අසත් ධර්ම හැසරුණොතින් උන්වහන්සේ පරාජික බවට පත් වෙනවා. පරාජික බවට පත් වෙනවා. පරදුන කෙනෙක් බවට පත් වෙනා කියවනේ. උන්වහන්සේගේ සිව්පස පරිභෝගයත් ඒ වගේම තමයි. උන්වහන්සේ දුක්සීල පැවිද්දෙක් එතකොට. දුස්සීල පැවිද්දෙක්. උන්වහන්සේ සිවුරු දරාගෙන ඉන්න තාක් භික්ෂුවක් වශයෙන් පිරිනහන තාක් සාසන දිනුවක් ලබන්න බෑ. හැබැයි ඒක සාමාන්‍යර වෙලා ඒ සිය සාමාන්‍ය සීලය සමාදන් වෙලා ගුණ දිනුන කරගන්න පුළුවන්. නැත්තම් ගිහි වෙඳගෙන ගුණ දිනුන කරන්න පුළුවන්. ඒ පරාජයක වෙච්චි උපසමද භික්ෂුන් වහන්සේ නමට හැබැයි සාමාන්‍යර වෙලා හොගිහි වෙලා තමන්ගේ වැරදි හදාගෙන සමතිපස්සන භාවනා කරගෙන මාර්ගඵල බලන්න පුළුවන්. හැබැයි අනාගාමි තලයට යනකම් විතරයි දිනුන කරන්න පුළුවන් වෙන්නේ. හේතුව සාසනේ භික්ෂුවක් වශයෙන් දෙන බරපතල වැරද්දක් කරපු හින්දා උන්වහන්සේට ඒ ජීවිතයේදී සාමාන්‍යර කෙනෙක් වශයෙන් දෙන හෝ අරිහත්ත්වයේ දක්වා යන්නට බැහැ කියනවා. අනාගාමි තලයට යන්න පුළුවන්. උපසම්බදා සීලය පිරිසිදු ආරක්ෂා කරගෙන ඉන්න ඕ භික්ෂුන් වහන්සේට ඒ බ්‍රහ්මචාරී සීලය ආරක්ෂා කරගෙන ඉන්න ඕ භික්ෂුන් වහන්සේට හරියට පිළිවෙත් දරමින් පිරුවොත් ඒ ජීවිතේම රහත් ඵලය දක්වා තමන සාසනේ ගුණ දිනු කරන්න පුළුවන්. රහත් ඵලය දක්වා යන්නට පුළුවන්කම තියෙනවා. මෙන්න මේ විදිහට ඒ කියපු ආකාරයට හැසිරෙන කෙනාගේ බ්‍රහ්මචාරී සීලය කැඩෙනවා සම්පූර්ණයෙන්ම. ඒ තමයි සීලය කැඩෙන විදිය. බ්‍රහ්මචර්ය සම්පූර්ණ නැති වෙන විදිය. එහෙම නැති නොවි කිලුට වෙන පුළුවන් ආකාරයක් තියෙනවා. කිලුට වෙන පුළුවන් ආකාරයක් තියෙනවා. ඒ තමයි ඔය කියපෝ මාර්ග 30න් එකක සේවනය නොකොට වෙනත් ආකාරයේ දෙයක් අනුගමනය කරොත්. ඔය කියපෝ මාර්ග 30ක් ගැන කිව්වනේ. ඒ මාර්ගවල මාර්ගවල සේවනය කරන්නේ නැතුව වෙනත් ආකාරයක කරන සේවනයකින් හෝ යම් කෙනෙක් තනිව තමන් විසින් සිද්ධ කරන්නා වූ යම් වැරදි ක්‍රියාවක් නිසා අන් ඒ කාරණාවෙදී ඔහුගේ බ්‍රහ්මචාරී සීලය කිලුට වීම සිද්ධ වෙනවා. බරපතල ලෙස කිලුට වෙනවා. මොකද සීලය සම්පූර්ණයෙන් කැඩෙන්නේ මෛත්‍රණ ධර්මයේ කියන කාරණාවෙන් අර මාර්ග 30න් එකක සේවනය කිරීමෙන්. අන් ආකාරවලදී සිද්ධ වෙන්නේ බ්‍රහ්මචාරී සීලය සම්පූර්ණයෙන් කැඩෙන්නේ නැහැ. නමුත් ඉතාම බරපතල විදිහට ඒක අපිරිසුදු භාවයටපත් වෙනවා. ඒ අපිරිසුදු බ්‍රහ්මචාරී සීලයක් ඒ බ්‍රහ්මචාරී සීල අපිරිසුදු වෙච්ච කෙනාටත් සාසනික ගුණ ඉස්සරහ දිනු කරන්න පුළුවන් වෙන්නේ නැහැ. උන්වහන්සේ ඒ භික්ෂුව හෝ සාමාන්‍ය කෙනා නම් ගිහි කෙනා වෙන්න පුළුවන්. ඔහු ඒ වරුණ වරදට පිළියම් කරගන්නට ඕන. පිළියම් කරගන්නට ඕන. ගිහි කෙනෙක් සඳහා නම් ඉතින් අදිෂ්ඨාන කරගන්න පුළුවන්. සාමාන්‍ය කෙනෙක් සඳහා නම් ඒක තමන්ගේ පාදින් වහන්සේට කියලා ඒ සඳහා දඬුවම්වත් ඉල්ලගෙන දඬුවම් විදලා පිරිසිදු වෙන්න ඕන. උපසම්බදා ස්වාමීන් වහන්සේ නමක් නම් ඒ තුන් වහන්සේට තියෙනවා ඒ තමන්ගේ සිදුවිනි වරද නොවනති සබ්‍රමචන් වහන්සේ නමකට කියලා ආරෝචනය කරලා ඒට සමහර වැරදි තියෙනවා ඒවට භික්ෂුන් වහන්සේලාගේ උපකාර අවශ්‍යයි ඒ අපත්‍යෙන් වරද නැගී සිටින්නට. එවැනි ශික්ෂාපදිකයන් සංඝාදිශේෂ කියලා එබඳු ශික්ෂාපදයට එබඳු ශික්ෂාපදයක් වීතික්‍රමනොත් එහෙම උන්වහන්සේ සංඝයාගේ උපකාර ඇතිව තමයි ඒ වරදෙන් මිදෙන්න ඉතින් ඒ ආපත්‍ය නැගී සිටින පුළුවන් වෙන්නේ. එහෙම ඒ ආපත්‍යට අදාළ පිළියම නොකර ගන්නතා උන්වහන්සේ සීල අපිරිසුදුයි. හැබැයි දුස්සීල නැහැ. දුස්සීල වෙන්නේ පරාජිකවර පත්තුන් විතරයි. අරවාගේ ක්‍රියාවකින් උන්වහන්සේගේ බ්‍රහ්මචර්යාව අපිරිසුදු වෙනවා. ඒ වරදයේ ස්වභාවය මත අපිරිසුදීමේ ස්වභාවය බලවත් වෙනවා. බලවත් වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම එක කාරණයක් සිහිපත් කරන්න පුළුවන්. යම්කිසි භික්ෂුවක් කාන්තාවක් රාගසිතින් ස්පර්ශ කරොත් මේකට කියනවා ශික්ෂාපදී උත්පන්නලා තියෙන කාය සංසග ශික්ෂාපදී කියලා. රාගයෙන් මැඩුණු සිතින් ස්ත්‍රියගේ කාය ස්පර්ශ කිරීමේ කැමැත්තෙන් යුක්ත රාගයෙන් යුක්තව යම්කිසි ස්ත්‍රියගේ කාය ස්පර්ශ කරොත් ඒ භික්ෂුවට සංගවේශය සවත සිද්ධ වෙනවා. එතෙන්දී අර බ්‍රහ්මචර්යාව කියන සීලය කැඩෙන්නේ නැහැ. හැබැයි බ්‍රහ්මචර්යය අපිරිසුදු වෙනවා.
අපරිසදෙන රාගින් යුක්තෝ රාගින් මැඩුණු සිතින් යුක්තව නසුදුසු ක්‍රියාවක් වැරදි ක්‍රියාවක් සිද්ධ කරා එතෙන්දී අර මෙතුණ සේවනයක් සිද්ධ නොවන හින්දා බ්‍රහ්මචර්යාව කැඩෙන්නේ නැහැ සම්පූර්ණයෙන්ම හැබැයි බලවස්සේ අපිරිසුදු භාවයට පත් වෙනවා අපිරිසුදු භාවයට පත් වෙනවා දුණහාසයේ සීලෙ අපිරිසුදුයි උණහාසය එතකොට කරන්නට ඕන ඊට පිළියම් කරගන්නට ඕන යාපත්තින් නැංගි සිටීම සඳහා තියෙන වෙනම ක්‍රමවේදයක් ඒ ක්‍රමවේදය අනුගමනය කරන්නට ඕන නිවැරදි විදිහට ඒකත් වැරදි විදිහට කරොත් එහෙම සිද්ධ වෙන්නේ නැහැ හරි විදිහට ඒ ක්‍රමවේදය අනුගමනය කරලා ඒ සඳහා සංඝයාගේ උපකාර අවශ්‍ය වෙනවා අනුගමනය කරලා යාපත්තින් නැංගි සිටින්න ඕන එනගින් සිරණතා කුණහාස අපිරිසුදුයි අපිරිසුදු වෙනවා සිව්පස්සේ පරිභව කරනවා කියන එකත් හරිම භයානකයි ඒ වගේ අපිරිසුදු සීලය ඇතිවින්න අවස්ථා කලෝරේ කරොත් එහෙම සමහරට බොහෝ සෙන් නිරේත යන්නේ දෙකඩ වැඩි ඒ නිසා ඒ සීල අපිරිසුදු නාකාර පිළමද යම් වැටහීමක් තමන් ඇති කරගන්න ඕන ඉතින් ඒ සීල කරුණ කාරණා මා දේශනාවේදී සිහිපත් කරන්නේ නැහැ මේකද මේක ගිහි පිනතුන් ගොඩක් දෙනෙක් ශ්‍රවණය කරන හින්දා ඉතින් වික්ෂුණහන්සලා සඳහනම් මේවා අපි ශික්ෂාපදයන් ගණනනකොට කියලා දෙනකොට ඒ සම්බන්ධයෙන් අටුවාවල දක්වන කරුණොත් එක්ක පෙරදහම පැහැදිලිව විස්තරාත්මක කියලා දෙනවා ඒක වික්ෂුණහන්සලාම විසින් අනිවාර්යෙන් දැනගන්න ඕන හින්දා යම් කෙනෙකුට අවශ්‍ය නම් මේ කරුණ කාරණා පිළිබඳ තව ගැඹුරට විස්තරාත්මක දැනගැනට ඒ පරාජිකා පාළිය කියලා විනය පිටකයේ තියෙන ග්‍රන්ථයක් තියෙන පළවෙනි ග්‍රන්ථය ඒ පරාජිකා පාළියේ පළවෙනි පරාජිකාව සම්බන්ධගෙන කොටස් එහි අට කතාව ඒ වගේම එහි ඊළඟ සංඝාදිශේෂ කාණ්ඩය කියලා තියෙන එහි තියෙන මුල් ශික්ෂා පද කිහිපය සහ යටුවාවන් අධ්‍යයනය කරන්න පුළුවන් ඉතින් කිහිපෙන් නැතුණත් ඒවා අධ්‍යයනය කරලා කරුණ කාරණා දැනගන්නවා කියන එකට බාධාවක් ඇති නැහැ මොකද ත්‍රිපිටක ධර්මය බුදුරජාණන්සේගේ ධර්මයේ විවෘතයි ඒක හංගවලා තියෙන එකක් නේ මේවා මෙයා විසින් නොකිය යුතුයි නොබැලිය යුතුයි කියලා තහනමක් නැහැ ඉතින් ඕන කෙනෙකුට අවශ්‍යතාවය තියෙන කෙනෙකුට ඒ ධර්මය ඉගෙන ගන්න ඕන කෙනෙකුට ඒවා කියවලා දැනගෙන වටහා ගන්න පුළුවන් හැබැයි පරිස්සමෙන් ඒවත් කියවන්න ඕන අර්ථය වරදවා තේරුම් ගත්තොත් වටහා ගත්තොත් Tamanට හානි සිද්ධ වෙන්න පුළුවන් වැරදි වැටහීම නිසා Taman වැරදි මගක යන්න ඉඩ තියෙනවා ඒ නිසා පාලියෙන් තියෙන කරුණෝ කියවනකොට හොඳ අවබෝධයකින් නිර්වල් මනසකින් යුතුව කියවන්නට ඕන සමහර දේවල් ඒ පෙරේන සමහර කොටස් ඇතැම් දේවල් කියවනකොට පරිස්සම් වෙන්නට ඕන තැනක් තමයි මොකද ගිහි පින්වතෙක් කියවක් කියනකොට ශ්‍රද්ධාව නැතුව හොදෙක් මේ කරුණ හොයන අදහසෙන් කිව්වත් එහෙම සාසනයේ පිළිබඳ අපහැදීමක් ඇති වෙන්න පුළුවන් සමහර විට. මොකද ඒකේ තියෙන කරුණ කාරණාවන් අතීතයේ වික්ෂුන් වහන්සේලා අතින් සිද්ධ වුණ වැරදි අඩුපාඩු සමහර වික්ෂුන් වහන්සේ කරපු වැරදි ක්‍රියාවන් එහි සඳහන් වෙලා තියෙනවා. ඒතකොට ඒවක් ඒ වැරදි හොයන අදහසෙන් කියවන කෙනෙකුට ඒවා කියවලා සාසනයේ පිළිබඳව අපහැදීමක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා තමයි පරිස්සම් වෙන්නට ඕනේ ඒවා කියවනකොට හුදෙක් තමන්ගේ සීලය පිරිසිදු කරගැනීමේ අදහසින් නිවැරදි විනය දැනුමක් ලබා ගැනීම අදහසින් පිරිසිදු විනය දැනුමක් ලබා ගැනීම අදහසින් තමන්ටත් මේ ශික්ෂාවන් ඉදිරියට දිනු කරගන්නට ඒ දැනුම ඕන නිසා කියවනවා මේ දැනුම ලබාගෙනට කියනවා කියන අදහසින් ශ්‍රද්ධාව ඇතිව හිරියොතප්ප ඇතිව සාසනයේ පිරිබාඳව ගෞරවය ඇතිව ඉදේවල් කියවනට ඕන හදාරන්නට ඕන එහෙම නැතු හුදෙක් මේ කරුණ හොයන අදහසින් අතීතයේ වික්ෂුන් වහන්සේලා කරපු වැරදි හොයන අදහසින් ඒවා කියවන්න ගත්තොත් එහෙම හොයන්න ගත්තොත් එහෙම ඒ නිසා තමන්ගේ ඒ සාසනයේ පිරිබාඳව වික්ෂුන් වහන්සේලා පිරිබාඳව වැරදි වැටහීම් ඇති වෙලා අප්‍රසාදයෙන් ඇති වෙලා නිකන් අකුසල් සිත් ඇති වෙන්න පුළුවන් අප්‍රසාදයෙන් ඇති කරගත්තොත් ඒක තමන්ට බොහෝ අවඩ පිනිස්ස හානි පිනිස්ස පවතිනවා එනිසා බුදුරජාණන් වහන්සේ මේ ශික්ෂාපදයන් පනවලා තින් ඉතාම කරුණාවෙන් ඒතර සමහර අවස්ථාවේ වික්ෂුන් වහන්සේලාට බොහොම බරපතල විදිහට නිග්‍රහ කරපු අවස්ථාවන් තියෙනවා. එබඳු අකටයුත්තක් කරොත් වැරද්දක් කරොත් බුදුරජාණන් වහන්සේ උනාසර බණින මොග පුරුෂ තුච්ච පුරුෂ කියලා. හිස් පුරුෂ යමෝඩ පුරුෂය කියලා තමයි බණින්නේ. එතෙන්දී උන්වහන්සේ හිතේ ද්වේෂයක් ඇති නැහැ. එහෙම කියන්නේ කරුණාවෙන්මයි. ඒ කාරණාව ඒ විදිහට සැර වචනෙන් කිව්වේ නැත්නම් ඒ භික්ෂුව හැදෙන්නේ නැහැ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ තුච්ච පුරුෂයා මොග පුරුෂයා කියලා නිග්‍රහ කරලා තමයි ශික්ෂාපද පනවන්නේ. ඒ රතෙන්දී ඒවා වහන්න පුළුවන් කමක් නැත්තේ නෑ බුදුරජාණන් වහන්සේ ඉදිරියේ. ඒ විරත කරන්න වෙනවා. එතකොට ඒ අවස්ථාවේදී
තමන් විසින් සිද්ධ කර වැරද්ද සිද්ධ කරපු ආකාරයට කියන්න වෙනවා. ඉතින් ඒවා ඒ විදිහට පෙරදහමේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් සමින් වහන්සේලා නම් ඒවා ඉගෙන ගන්නට හදාරන්නට බොහොම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුක්තව ධර්ම ගෞරවය ඇති කරගෙන ගුරු ගෞරවය ඇති කරගෙන හිරියතා පැතිව තමයි ඒවා හදාරන්න ඉගෙන ගන්න. එනිසා උන්වහන්සේලාට එහා සම්බන්ධයෙන් ගැටලුවක් ඇත්තේ නැහැ. නමුත් වෙන කෙනෙක් ගිහි පිනතෙක් එහෙම ඒවා අධ්‍යයනය කරනවා නම් හදාරන ඉතාම පරිස්සම් වෙන්නට ඕන. තමන්ගේ ශ්‍රද්ධාව හොඳින් තියාගන්නට ධර්ම ගෞරවය විනය ගෞරවය සංඝ ගෞරවය හොඳින් තියාගන්නට ඕන වෙනවා. එහෙම නැතිව ඒවා කියවන එක හරිම තමන්ට අවඩක් වෙන්නට පුළුවන්. වැරදි අදහස් තමන්ගේ හිතේ ඇති වෙන්න පුළුවන්. ඒවා කියවලා අනේ මේ වික්ෂුණහසර මේ වගේ දේවල් කරලා තියවනේ කියලා අප්‍රසාදයක් ඇති කරගත්තොත් ඒක තමන්ට හානි පිණිස පවතිනවා. ඒ නිසා තමයි අපි මේ දේවල් හැම එකක්ම සිහිපත් කරන්නේ නැතුව බොහොම දුරස්ව දුරින් මේ කරුණ කාරණාවන් යම් මට්ටමකින් විතරක් කියලා දෙන්න උත්සාහ කරන්නේ මේ ශික්ෂාපදයේ පිළිබඳව යම් ඇටහිමක් ඇති කරගන්න ඕන හින්දා. එතකොට ඒ විදිහට අර කීප ආකාරයට බ්‍රහ්මචාරී සීල අපිරිසිදු වෙන්න පුළුවන් පැතිකඩව ගණනාවක් තියෙනවා. එහෙම හැසිරෙන කෙනාගේ සීල අපිරිසිදු වෙනවා. ඍජුව ආකාරයට අර සමදිස් මාර්ගයක සේවනය කරන කෙනා අසද්ධර්ම හැසිරෙන කෙනාගේ බ්‍රහ්මචර්යාව කැරෙනවා. එතෙන්දී මතක තියාගන්න ඕන යම් උදාහරණයක් වශයෙන් කිව්වොත් යම් භික්ෂුන් වහන්සේලා දෙනමක් කියලා යම් භික්ෂුන් වහන්සේලා දෙනමක් මේ අසද්ධර්ම හැසිරෙන තේ දෙදෙනාම පරාජයක බවට පත් වෙනවා. ඒකෙදි කියවෙන එක තැනකදී එක භික්ෂුන් වහන්සේ නමක් නිදාගෙන ඉන තවත් භික්ෂුන් වහන්සේ කෙනෙක් කෙරෙහි වරදවා පිළිපදිනවා. වරදවා පිළිපදිනවා කියන කාරණා පින්නතන වැටහෙනවා ඇති. එතෙන්දී නිදාගෙන ඉන්න නිදිගත් භික්ෂුවත් ඇහැරලා නිදෙන් අවදි වෙලා ඒ කාරණාව අසද්ධර්ම හැසිරීම ඉවසුවොත් ඒ දෙදෙනා පරාජයක බඩපත් වෙනවා කියනවා. දෙදෙනා පරාජික වෙනවා. ඒ නිදිගත් භික්ෂුව ඇහැරලා ඉවසුවේ නැත්නම් ඔහු වහාම ඉවත් කර ඉවතර තල්ලු කරලා දාලා ඒ ක්‍රියාවෙන් වැළකුණොත් එහෙම උන්වහන්සේ ක්‍රියාව ඉවසුවේ නැහැ. රාග සහිත ඉවසුවේ නැහැ. ඒ නිසා ඉවසුවේ නැති භික්ෂුව පරාජික වෙන්නේ නැහැ. අර අසද්ධර්ම හැසිරුණු ඒ දෝෂක භික්ෂුව තමයි පරාජික බඩපත් වෙන්නේ. සාමාන්‍යයෙන් සම්බන්ධෙත් මෙහෙමයි. එතකොට ඒකෙදි යසද්ධර්මයේ ඒ හැසිරෙන කෙනාව නැත්නම් ඒ දූෂිත ක්‍රියාව සිද්ධ කරන කෙනා අනිවාර්යයෙන්ම පරාජයකට පත් වෙනවා. මොකද ඔහු ගේ කෙලෙසුන්ගෙන් ආතුර වෙලානේ, රාගෙන් යුක්තවනේ ඒ දේ කරන්නේ. නම් නිදාගෙන ඉන්න කෙනා සමහරට ඒක දන්නේ නැහැ. තද නිින්දින කෙනෙකුට සමහරට නොතේරෙන්න පුළුවන්. හැබැයි තේරිලා නිින්දෙන් අවදි වෙලත් ඒ අවස්ථාව ඉවසුවොත් ඔහු පරාජයකට පත් වෙනවා. ඔහුගේ බ්‍රහ්මචර්යය කැඩෙනවා. ඉවසෙන්නේ නැතු වහාම එතනින් ඒ වැරදි කරන භික්ෂුව ඉවතර තල්ලු කරලා තමන්ගෙන් වැළකුණොත් එහෙම ඔහුගේ සීලය කැඩෙන්නේ නැහැ. එවැනි අවස්ථාවක් පිළිබඳව විනය පිටකයේ සඳහන් වෙනවා. ඒතර මතක තියාගන්න ඕන එයා දූෂිත භික්ෂුව, ඒ දූෂිත ක්‍රියාව කරන භික්ෂුව විතරක් නෙමෙයි ඒ සමතිස් මාර්ගයේ අයිති යම් කෙනෙක් වේද ඔහුත් ඒ ක්‍රියාව රාගසහිත ඉවසුවොත් ඒකෙනත් පාරජික බාරපත් වෙනවා. මේක දෙදෙනෙක් අතර සිද්ධ වෙන ක්‍රියාවක් වුණාට දෙදෙනෙක්ගේ ක්‍රියාකාරීත්වක නැතු වුණත් පාරජික වෙන්න පුළුවන් ආකාර දෙවිදියා පිළිබඳව විනේ ඒ පාරජික පාළි විනීත වස්තු වල සඳහන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට දැනගන්න ඕන කොහොමද මේ බ්‍රහ්මචාරී සීලය සම්පූර්ණයෙන් කැඩෙන්නේ, කොහොමද බ්‍රහ්මචාරී සීලය අපිරිසුදු වෙන්නේ කියන එක පිළිබඳව. එතෙන්දී වැරදි ක්‍රියාවක් කායික වීතික්‍රමණය සිද්ධ කරලත් අර බ්‍රහ්මචර්ය සීල සම්පූර්ණ නොකරන ආකාරයේ වැරදි ක්‍රියාවක් සිද්ධ කරොත් කායික ක්‍රියාවක් එහිදී බ්‍රහ්මචාරී සීල අපිරිසුදු වෙනවා. මේක කයින් විතරක් සිද්ධ වෙන ක්‍රියාවක් නොවෙන්න පුළුවන්, වචනයෙන් වුණත් වෙන්නට පුළුවන්. යම් කෙනෙක් වැරදි අසභ්‍ය වචන තව කෙනෙකුට කිව්වොත් රාග සහිතව ඒ අසභ්‍ය වචන ප්‍රකාශ කරන භික්ෂුව කිලිටු සිතින් රාගෙන් දුසිතුව සිතින් තමයි අසභ්‍ය වචන කියන්නේ. එහෙදී උන්වහන්සේගේ බ්‍රහ්මචාරී සීලෙ කිලිටු වීම සිද්ධ වෙනවා. මත රාග සහිතව සිද්ධ කරන දෙයක් හින්දා මෙතනේ බ්‍රහ්මචාරී සීල කොයිතරම් දුරකට ගැඹුරකට විහිදි යනවද කියන කාරණාව මෙන්න මේ සූත්‍රයේ අධ්‍යයනය කිරීමෙන් පින්නතුන වටහා ගන්න පුළුවන්. ඔය ඕලාරික මට්ටමේ තමයි බ්‍රහ්මචාරී සීල කැඩීම සහ අපිරිසුදු වීම කිව්වේ. නමුත් ඊට වඩා සියුම් ආකාරයට මේ බ්‍රහ්මචාරී සීලය අපිරිසුදු වෙන්න පුළුවන්. ඒ කාරණු දැනගන්න මෙන්න මේ සූත්‍රය අධ්‍යයනය කිරීම වැදගත් වෙනවා. ඒ සූත්‍රය තමයි පින්නතුනි අංගුතර නිකායේ සත්ත්ව නිපාතේ මහායඤ්ඤ වර්ගයේ තියෙනවා සත්ත්වවිද මෙයිතුන සූත්‍රය.
සත්ත්වවිද මෛතුන සූත්‍රය කියලා සූත්‍රයක්. මේ සූත්‍රය දේශනා කරන්න ජානස්වනි බ්‍රහ්මණතුමා අරමුණ කරන්නේ බ්‍රහ්මතුමාට. ඒ කියන්නේ එතුමා ඇවිල්ලා ප්‍රශ්නයක් අහන බුදුරජාණන් වහන්සේගෙන්. ඒ ජානස්වනි බ්‍රහ්මතුමා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා එකත් නැද නමස්කාර කළ එකත් පසින් ඉඳලා අහනවා. බවත් ගෞතමනි ඔබ වහන්සේ බ්‍රහ්මචාරී වෙමි කියලා පිළිින කරනවාද කියලා. ඔබ වහන්සේත් මේ බ්‍රහ්මචාරී කියලාද කියන්නේ කියලා ප්‍රශ්නයක් අහනවා. දැන් බ්‍රහ්මචාරී කියලා කියන අය ගොඩක් හිටියා මේ කාලෙත්. තමනුත් මමත් බ්‍රහ්මචාරී මම බ්‍රහ්මචාරී කියලා හැම කියාගත්තායි ශාස්ත්‍රවල ගොඩක් හිටියා. ඉතින් මේ ජානසෙන් බ්‍රහ්මතුමාත් ඇර බුදුරජාණන් සිංහනෝ භවත් ගෞතමනි ඔබ වහන්සේ බ්‍රහ්මචාරී කියලා පිළිින කරනවාද කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කියනවා බ්‍රහ්මණය යම් පුද්ගලෙක් ගැන මනාකොට කියනුවේ අකණ්ඩු අජිද්‍රු අසබලු කල්මාස වූ පරිපූර්ණ පරිශුද්ධ බ්‍රහ්මචර්යය පූර්ණේ කරනවා කියලා කියනවනම් ඒ මමම ගැන කියන්නේ කියලා. යම් කෙනෙක් එහෙම මනාකොට කියනගේ තන කාරණා වේ කාරණාව තමන් වහන්සේ දෙසා බුදුරජාණන් වහන්සේ දෙසාමයි මම දෙසාමයි කියන්නේ කියන කාරණා බුදුරජාණන් වහන්සේ වෙලාවේ ප්‍රකාශ කරන දේශනා කරනවා. භාගතුන් වහන්සේ වනාහි මේ විදිහට අකණ්ඩු අජිද්‍රු අසබලු කල්මාස වූ පිරිසුදු බ්‍රහ්මචර්යය පූර්ණේ කරනවා කියන කාරණාවේ අවස්ථාවේ මතක් කරනවා. එතකොට මේ ලෝකයේ පහළ වුණු ශාස්ත්‍රණ අතර අතිශයින්ම පිරිසුදු බ්‍රහ්මචර්යාවක් තියෙන බ්‍රහ්මචර්ය පූර්ණේ කරන්නේ බුදුරජාණන් වහන්සේ. ඊළඟට රහතන් වහන්සේලා, ඒ කෙලෙස් නැති උතුමන් වහන්සේලා. උන්වහන්සේලාගේ බ්‍රහ්මචර්යාව අකණ්ඩයි අජිද්‍රයි අසබලයි අකම්මාස්සයි අතිශයින් පිරිසුදුයි පරිසුද්ධයි. ඉතින් මේ කාරණා මෙහෙම බුදුරජාණන් දේශනා කරයින් පස්සේ ආපහු මේ බ්‍රහ්මණත මහණ ස්වාමීනි මේ බ්‍රහ්මචර්යාව අකණ්ඩ අජිද්‍ර අසබල කල්මාංශ වෙන්නේ කොහමද? එමෙතන මේක විරුද්ධාර්ථය හනා මේක කණ්ඩ ජිද්‍ර සබල කල්මාංශ වෙන්නේ කොහමද? ඊට හේතු මොකක්ද? ඒක කොහමද වෙන්නේ කියලා. ඒ කරුණ පැහැදිලි කරනකොට තමයි බුදුරජාණන් වහන්සේ මෙන්න මේ කාරණා හතකින් මේක පැහැදිලි කරනවා. ඒ කාරණා ටික අපි ඉස්සෙල්ලා පැහැදිලි කරමු. මොකද්ද අඛණ්ඩ අජිද්‍ර අසබල කල්මාංශ කියන කාරණාවන් තේරුම් ගන්න කලින් ඒ කාරණා හත මොකද්ද කියන එක. පළවෙනිට දේශනා කරන බුදුරජාණන් වහන්සේ එතෙන්දී පළවෙනි කාරණාවට පෙන්වා දෙනවා යම් වහණෙක් හෝ බමුණෙක් හෝ ශ්‍රමණ බ්‍රාහ්මණයෙක් තමන් බ්‍රහ්මචාරියේ පිරිණ කරමින් කටයුතු කරනවා. හැබැයි උන්වහන්සේ ඒ බ්‍රාහ්මණය හෝ ශ්‍රමණයා මෛතුන ධර්මයෙන් යුක්තව වාසය කරන්නේ මෛතුනින් වැළකීලා වාසය කරනවා. අරමුණෙන් කීප ආකාරයේ අසත් ධර්මෙන් හැසිරෙන්නේ නැතුව වැළකීලා වාසය කරනවා. එයින් වැළකීලා වාසය කරනවා. හැබැයි ඒ නමුත් ස්ත්‍රීන් විසින් සිද්ධ කරන ඇඟිලිම් පිරිමැදීම් ආදිය රාග සහිතව වසනවා නම් කාය සංස්කාරගි වසනවා නම් අනෝහගේ සීලය පිරිසුදු සීලයක් වෙන්නේ නැහැ. ඒක ජිද්‍රයි සබලයි කල්මාසයි කෙලසින්ගෙන් අපිරිසුදු දෙච්ච සීලයක්. එහෙනම් අපිරිසුදු සීලේ පුරන්නේ අපිරිසුදු ලෙස බ්‍රහ්මචර්ය හැසිරෙන්නේ නැත්නම් උන්වහන්සේගේ සීල අපිරිසුදු හින්දා සෝකයෙන් පරිදෙවෙන් දුකින් දුම්නාසෙන් දැඩි ආයසෙන් මේ කෙලසුන්ගෙන් මිදුන කෙනෙක් බවට පත් වෙන්නේ නැහැ. මිදීමක් සිද්ධ වෙන්නේ නැහැ කියන හේතුව තමයි ඒ සීලිය අපිරිසුදුයි. අර අසද්දාරම හැසිරීමෙන් තමයි බ්‍රහ්මචර්ය සම්පූර්ණේ කිලිටු සම්පූර්ණේ නැති වෙන්නේ. නමුත් එයින් වැළකීලා වාසය කරත් මේ විදිහට ස්ත්‍රීන් විසින් සිද්ධ කරන ඇඟිලිම් ආදී ඉවසනවා නම් රාග සහිත ඉවසනවා නම් අන්නේ කෙනාගේ සීලියත් මේ විදිහට ජිද්‍ර සබල කල්මාස එකක් බවට පත් වෙනවා. අපිරිසුදු එකක් බවට පත් වෙනවා. කිලිටු වෙන එකක් බවට පත් වෙනවා. කෙලසෙන්ගේ දෝෂිතුණු එකක් බවට පත් වෙනවා. ඒ පළවෙනි කාරණාව. ඒතර එයා එහෙම බ්‍රහ්මචාරී කියලා පිරින කරත් උන්වහන්සේගේ බ්‍රහ්මචාරී සීලය ශ්‍රමණයාගේ බ්‍රහ්මචාරී සීලය පිරිසුදු නැහැ. පිරිසුදු නැති හින්දා මේ සසර දෙකේ මිදීමක් සිද්ධ වෙන්නේ නැහැ කියලා පැහැදිලි කරනවා. ඊළඟ දෙවෙනි කාරණාවේදී පෙන්වා දෙනවා මේ විදිහට බ්‍රහ්මචාරී කියලා පිරින කරන යම් ශ්‍රමණයෙක් හෝ බ්‍රාහ්මණෙක් වේද හෙතෙම අර මුලින් කිව්ව ආකාරය අසද්දාරම හැසිරෙන්නේ නැහැ. මේ තුනි හැසිරෙන්නේ නැහැ. ඒ වගේම තමයි මාගමක් විසින් සිද්ධ කරන, ඒ කියන්නේ ස්ත්‍රියක් විසින් සිද්ධ කරන ඇඟිරීම් ආදිය රාග සිතවසන්නේ නැහැ. එනමුත් මේ මාගමක් සමග කෙලෙස් සහිතව කතා කිරීම, කවටකම් කිරීම, සිනාසීනෙම උකුළුමුකුළු කිරීම ආදී මේ දේවල් සිද්ධ කරනවා නම්, ඒ වාස්තවද වශයෙන් වසනවා නම් අන්න ඔහුගේ බ්‍රහ්මචර්යාවත් කිරිටු බ්‍රහ්මචර්යයක් වඩ පත් වෙනවා. ඔහුගේ සීලයත් කණ්ඩය ජිද්දය සබලයි කල්මාසයි කියලා පෙන්වා දෙනවා. එනිසා හෙතෙ මෙත් ඒ භික්ෂුවත් ඒ ශ්‍රමණයත් ඒ අපිරිසුදු ලෙස බ්‍රහ්මචර්ය හැසිරෙන කෙනෙක්
අපිරිසුදු සීලයෙන් යුක්ත කෙනෙක්. ඒ නිසා හේතෙමත් උන්වහන්සේ ඒ ජාතින් ජරාවෙන් ශෝකයෙන් පරිදෙවෙන් දුකින් දුම්නස්සෙන් දැඩි ආසෙන් නොබිඳුන කෙනෙක් බවට පත් වෙනවා. සසර දෙකින් මිදීම සිද්ධ වෙන්නේ නැහැ කියන ඔහුගේ සීලය අපිරිසුදු හින්දා. එතකොට එපමණකිනුත් වැළැක්වෙන්නට ඕන. තුන්වෙනි කාරණා මොකද්ද? තුන්වෙනි කාරණාවෙදි කියනවා මේ විදිහට බ්‍රහ්මචාරී කියලා පිරිනම් කරන යම්කිසි ශ්‍රමණෙක් හෝ බ්‍රාහ්මණෙක් වේද ඒකෙනා අර මුලින් කියපු ආකාරයේ වැරදි එකක් වාසියද කරන්නේ නැහැ. අසද්දරම හැසිරෙන්නේ නැහැ. මාගමක් විසින්දන කයලින් මාදි වසන්නේ නැහැ. තුන්වෙනි කරපු සිනාසින් කතා කරන කෙලිකවටකම් කිරීම කරන්නේ නැහැ. එනමුත් කෙලෙස් සහිතව තමන්ගේ ඇසින් මාගමගේ නැත්නම් ස්ත්‍රියගේ ඇස ඇසින් ඇස බලනවාද? ඒක රාග වශයෙන් ආස්වාදනය කරනවාද? එපමණකිනුත් ඔහුගේ බ්‍රහ්මචර්යාව කිරිට වෙනවා කියනවා. ජීද්‍ර සබර කර්මාසෝ නුවණැත්තන් විසින් ප්‍රසන්නසන් නොකරන නුවණැත්තන්ගේ ගැරහීමට පත් වෙන විදිය අපිරිසුදු බවට පත් වෙනවා සීලය. එනිසා ඒකෙනත් මේ ජාතියෙන් ජරාවෙන් සෝගෙන් පරදෙවෙන් දුකින් දුමනසෙන් දැඩි ආයස්යන්ගෙන් නොමිදුන කෙනෙක් බවට පත් වෙනවා. සසර දුකින් නොමිදුන කෙනෙක් බවට පත් වෙනවා. මිදීමක් වෙන්නේ නැහැ කියනවා. එනං ඒ විදිහට එපමණකිනුත් ඒ කෙලෙස් සහිත මාර්ගමක් ඇසින් ඇස බැලීම මාර්ගමක් සමග කාන්තාවක් සමග ස්ත්‍රියක් සමග ඇසින් ඇස බැලීම පවා නොකළ යුතුයි කියනවා. ඒ දේ හෝ කරනවා නම් එයත් බ්‍රහ්මචර්යාව කෙරටීමට හේතුන මොකද? රාග සහිතව සිද්ධ වෙන දෙයක් නිසා කෙලෙස්යක් ඇතිවෙන හින්දා. මේ තේරුම් ගන්න කොයිතරම් දුරට බ්‍රහ්මචර්යය ගැඹුරට රැකිය යුතුද කියන කාරණාව. ඒ තුන්වෙනි අවස්ථාව. හතරවෙනි අවස්ථාව මොකද්ද? ඒකෙදි පෙන්වනවා දෙන මේ විදිහට බ්‍රහ්මචාරී කියලා පිළිගෙන කරන කියන යම් කිසි ශ්‍රමණෙක් හෝ බ්‍රාහ්මණෙක් හෝ වේද අර මුලින් කියපු දැන් කරුණු තුනක් පෙන්වා දුන්නානේ. පළවෙනි කාරණාව සම්පූර්ණයෙන්ම අයින් වෙච්ච එක ඊට හත්වෙනිට පෙන් මේ කාරණාවලින් කියපු පළවෙනි එක තමයි ඇඟිලිම ආදී ඒනුත් වැළකෙනවා. ඊට පස්සේ කවටකම් කිරීම සිනාසීම් කිරීම කියපු දෙවෙනි කාරණාවත් අයින් වෙනවා. ඇසින් ඇස බැලීමක තුන්වෙනි කාරණාවත් අයින් වෙනවා. හතරවෙනි කාරණා මොකද්ද? ඒ දේ සිද්ධ කරන්න. හැබැයි බිත්ති ප්‍රාකාරාදීන් පිටත ඉඳලා නැත්නම් වෙනත් කාමරයක ඉඳලා වෙනත් තැනක ඉඳලා යම් කිසි ස්ත්‍රියක් වෙන සිද්ධ කරන ගීකීම් සිනාසීම් කතා කිරීම ආදී අහන් ඉන්නවා. අහන් ඉන්නවා රාග වශයෙන් ආස්වාදනය කරනවා නම් අන්න එපමණකිනුත් ඒ ශ්‍රමණයාගේ භික්ෂුවගේ බ්‍රහ්මචර්යාව ඒ සීලය ඛණ්ඩ ජිද්‍ර සබර කර්මාස එකක් බවට පත් වෙනවා. අපිරිසුදු බවට පත් වෙනවා. එනිසා හෙතෙමත් ඒ භික්ෂුවත් මේ ජාතින් ජරාවෙන් සෝකයෙන් පරදින් දුකින් දුමන වශයෙන් දැඩි ආසංගෙන් සියලු සසර දුකින් නිමුදින කෙනෙක් බවට පත් වෙනවා කියනවා. එහෙනම් ඒ දේ පවා රාග වශයෙන් ආසාදිනී කරන එක සුදුසු වෙන්නේ නැහැ. පස්වෙනි කාරණාව මේ දේ වුණත් වැරකිනවා. ඉතින් මේ භික්ෂුව ශ්‍රමණයා අර මුලින් කියපු කාරණා ඔක්කොගෙම දැන් වැරකිනවා. ඒ කියන්නේ දැන් අන්තිමට කියෙ මොකද්ද? බිත්ති ප්‍රාකාරාදීන් පිටතින්ද නැත්නම් වෙනත් තැනක ඉඳලා කියන දේවා දැන් ඉස්ත්‍රිය පෙනෙන්නේ නැහැ. නමුත් හඬ ඇහෙනවා. ඒ හඬ රාග වශයෙන් ආසාදනය කරන එක. ඒකෙන් තු වැළකෙනවා. ඒ දේ කරන්නේත් නැහැ. හැබැයි අතීතයේදී තමන් පැවිදි වෙන්න කලින් වෙන්න පුළුවන්. ඒ කරපු ඒ ස්ත්‍රීන් සමග කතා කරපුවා, සිනාසුනේවා, කෙලිකාටකම් කරපුවා, අනුස්මරණය කරනවා, සිහි කරනවා. සිහි කර රාග වශයෙන් ඒවා ආසාදනය කරනවා නම් එපමණකිනුත් ඒ භික්ෂුවගේ ඒ බ්‍රහ්මචාරී සීලය කිරිට වෙනවා, පිරිසුදු වෙනවා. රාගයෙන් දූෂිත වෙන හින්දා. ජිද්‍ර සබර කර්මාසු එකක් බවට පත් වෙනවා. ඒ වික්ෂවත් ජාතින් ජරාවෙන් සෝකෙන් පරදේවෙන් දුකින් දොන්නසෙන් දැඩි ආයසයන්ගෙන් සිනු සසර දුකින් නොමිදුන කෙනෙක් බවට පත් වෙනවා කියන එක දක්වනවා. හයවෙනි කාරණාව මේ කියපු පස් ආකාරෙම උත්තරකිනවා. දැන් කාරණා පහක් මතක් කරානේ. පළවෙනි කාරණාව තමයි රාග යම් ස්ත්‍රියක් වෙන සිද්ධ කරන ඇඟිලිම් පිරිමැදීම් ආදී රාග සහිත වසන එක. ඒකින් අයින් වෙනවා. දෙවෙනි කියේ මොකද්ද? ස්ත්‍රියන් සමග කතා කිරීම සිනාසීම කෙලෙක් කවටකම් කිරීම උසුරු විසුරු කිරීම ආදී රාග සහිතව කෙලෙස් සහිතව යවා සාධන කිරීම. තුන්වෙනි කීය මොකද්ද? මාගම සමග ඇසින් ඇස ගැටිමින් බැලීම. ඒ කියන්නේ මොහොනට මොහොන බැලීම රාග සහිතව කෙලෙස් සහිතව ස්වභාවයෙන් ආස්වාදනය කරමින්. හතවෙනි කීය මොකද්ද? බෙත්ති ප්‍රාකාර වලින් පිටත ඉඳලා නොපෙනෙන තැනක් ඉඳන් ස්ට්‍රීම් විසින් සිදු කරන ගීකීම් සිනාසීම් කතා කිරීම ආදී ඒ හඬ අසමින් ඒ වාසාදනය කිරීම කෙලෙස වශයෙන් රාග වශයෙන් ආසාදනය කිරීම. පස්වෙනිට කියෙ මොකද්ද? එහෙම දේවල් කරන්නේ නැහැ. නමුත් තමන් අතීතයේ ඒ ස්ත්‍රීන් සමග කතා කරපු දේවල් සිනාසීම් අවස්ථාවන් කෙරේ කවටකම් කරපුවා ඒවා
සිතනවා අනුස්මරණය කරනවා සිහි කරලා ආස්වාදිනේ කරන එක. එනොත් වැලකිරා. නමුත් යම් කෙනෙක් දකින්වා මේ කාමභෝගී ගිහි අය ස්ත්‍රී පුරුෂයන් ඒ කාමභෝගී ජීවිතයක් ගත කරන ආකාරය දකින්වා. ගත කළ ඒක සබ වශයෙන් රාග වශයෙන් ආස්වාදිනේ කරන. අනේ හොඳයි නේද කියලා. එහෙම ආස්වාදිනේ කරනවා නම් ඒකත් එතනදීත් ඔහුගේ බ්‍රහ්මචර්යාව ජිද්‍ර සබර කාල මාසික බවට අපිරිසිදුකක් බවට පත් වෙනවා. හේතෙමෙත් මේ කෙලෙස් සහිත භාවයේ හින්දා සෝකයෙන් පරදෙන් දුකින් දම්නාසෙන් දැඩි ආස නිබඳුන කෙනෙක් බවට පත් වෙනවා. සසර දුකින් නිබඳුන කෙනෙක් බවට පත් වෙනවා කියනවා. ඉන්ද එපමණකිනුත් ඒ කියන ආකාරණ තයින් වෙනට ඕන. ඒ කියන්නේ කාඹෝගේ ගිහියන් විදින්නාව ගිහි සැපේ දැකලා යම් භික්ෂුවක් ඒක ආස්වාදිනේ කරනවා නම් ඔහු රාග සහිත කෙනෙක් කෙලෙස් සහිත කෙනෙක් හින්දා ඔහු දැඩි ආයසයෙන් මිදුණු නැති කෙනෙක් වෙනවා. හත්වෙනි කාරණා මොකද්ද? මේ පමණකිරුත් නවතිනවා. ඒ දේ කරන්නේත් නැහැ. හැබැයි ඔහු බලාපොරොත්තු වෙන මේ තමන්ගේ බ්‍රහ්මචර්යාවෙන් මේ තපස්යෙන් මේ බමසරෙන් ප්‍රසිද්ධ දෙවියෙක් හරි දෙවියන් අතර එක්තරා කෙනෙක් හරි වේවා කියන අදහසින් දෙවනි කයක් බලාපොරොත්තු වෙනා බ්‍රහ්මචර්යය පූර්ණේ කරන්නේ. ඒ අදහස අපිරිසුදු හින්දා ඔහු බලාපොරොත්තු වෙන තවත් කාම සැපතක් හින්දා එපමණකින් තොහගේ බ්‍රහ්මචර්යයේ සීල අපිරිසුදු දෙය කියලා සඳහන් වෙනවා. අපිරිසුදු දෙය කියලා සඳහන් වෙනවා. ජිද්‍රයන් සබල කර්මාසයි විඥාන් විසින් ප්‍රශංසා නොකරන සීලයක් බඩපත් වෙනවා. එපමණකින් තොහේ ජාතින් ජරාවෙන් සෝකෙන් පරදේවෙන් දුකින් දොන්නසෙන් දෙඩියාසෙන් නිබඳුනු කෙනෙක් බඩපත් වෙනවා. අන්න ඒ විදිහට මේ සත්ත මෙතුන සූත්‍රයේදී බුදුරජාන් වහන්සේ මේ සීලය කොහොමද සිදුරු වෙන්නේ, කොහොමද කෙලිටු වෙන්නේ, කැලල් නැති වෙන්නේ, ජිද්‍ර ඇති වෙන්නේ, අගේ මුලින් කැඩෙන්නේ කොහොමද, කෙලෙසුන්ගෙන් දූෂිත වූ සීලය බඩපත් වෙන්නේ කොහොමද කියන කාරණාව පැහැදිලි කරලා තියෙනවා. එනිසා අතිශය පිරිසුදු බ්‍රහ්මචාරි සීලයක් රකිනවා නම් ඔන්න ඒකේ හත් ආකාරයෙන්ම වැළකෙන්න ඕන. ඒ හත්ින්ම වැළකීලා වාසය කරනවා නම් ඒ කියන්නේ ඒකාන්තයෙන් මේ බ්‍රහ්මචාරියාව මේ සසර දෙකෙ මිදීම සඳහාම බුද්ධ ආදී අරහතුන් වහන්සේලා නිමිසෙන සුණා වූ ඒ සාන්ත සුකෝතුම් නිවණින් සැනසීම සඳහාම මේ ආශ්‍රයක් සේකිරීම සඳහාම හේතු වේවා. ඒකාන්තයෙන් ආශ්‍රයක්ෂය සංඛ්‍යාත නිවනින් සැනසීම පිරිසම හේතු වේවා කියලා නිවන් අපේක්ෂාවෙන්ම නම් ඒ සීල රකින්නේ නිවන අරමුණු කරගෙන නම් ඒ සීල පූර්ණ කරන්නේ. උගේ සීලය අපිරිසිදු වීමක් වෙන්නේ නැහැ. අර මුලින් ආකාර වලින් වැරකෙන්නත් ඕන, තමන්ගේ අරමුණ පිරිසිදු දෙන්නත් ඕන. මේ සීල රකින්නේ ඒකාන්තයෙන්ම සසර දෙක මිදීම සඳහා ආශ්‍රයක්ෂය කිරීම සඳහාය කියන අරමුණින් යුක්ත තමයි සීල රකින්න ඕන. එහෙම නැති වෙනත් කාමසැපත බලාපොරොත්තු වෙන්නේ වෙනත් දිවි ලෝකික උපදීමේ අදහසින් හෝ නම් ඒ සීල රකින්නේ ওই සීලය පිරිසුදු බ්‍රහ්මචාරී සීලය බලපත් වෙන්නේ නැහැ. ඒතොර හිතාගන්න කොයිතරම් ගැඹුරකට මේ බ්‍රහ්මචාරී සීලය ඇතුළත් වෙනවද කියන කාරණාව. අර මුලින්ම කිව්ව කාරණාව වලින් කිව්වේ මේ බ්‍රහ්මචර්යාව සම්පූර්ණ කැඩෙන විදිහ සහ ඕලාරික මට්ටමින් ඒක අපිරිසුදු වෙන විදිහ. බරපතල විදිහට අපිරිසුදු වෙන විදිහට කායද්්වාරය හා වාග්ද්වාරයේ ක්‍රියාවන්ගෙන්. නමුත් මේ ආකාරයෙන් දැක්කුවේ මුලින් දැක්ව කායික ක්‍රියාවන්, වාචික ක්‍රියාවන්, ඊට පස්සේ අවසාන වශයෙන් දැක්ක මානසික ක්‍රියාවන්ගෙන්. මානසෙන් සිතවිලි මාත්‍රයෙන් වුණත් මේ බ්‍රහ්මචර්යාව කිලිටු වෙන්න පුළුවන්. එහෙම සිතවිල්ලක්වත් ඇති නොවන විදිහට රකින්නවා නම් ඒ සීලය තමයි අතිශයින් පිරිසුදු වූ අතිශයින් බලවත් වූ බ්‍රහ්මචාර්ය සීලයක් බවට පත් වෙන්නේ. එනිදා ඉතින් ඒ බදු සීලයක් ආරක්ෂා කරන්නට උත්සාහ ඇති කරගන්න ඕන, උත්සාහවත්වන්ත වෙන්නට ඕන. ඉතින් ඒක වික්ෂුන් වහන්සේලා විසින් නම් ඒකාන්ත කිලස් දුර කිරීමේ අරමුණින් සසර දෙක අත්මිදීම අරමුණින් නිවන් දැකීමේ අරමුණින්ම පිළිවෙත් කරන වික්ෂුන් වහන්සේලාට මේක කරන්න ඕන, කරන්න උත්සාහ කරන්න ඕන, කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ සූත්‍රයේදී විදිහට පැහැදිලි කරනවා මේ ආකාර හතෙන් කවර එකක තියෙනවා නම් ඒ කෙනා අර ඕලාරික මට්ටමේ මේ තුනෙන් යුක්ත නොවුවත් මේ තුනේ සංයුක්තව කෙනෙක් බවට පත් වෙනවා. මනසින් හෝ සංයුක්තව කෙනෙක්. එනිසා ඒ කෙනා ජාතින් ජරාවෙන් සෝකයෙන් පරදෙන් දුකින් දොන්නාසෙන් දැඩි ආසයෙන් නොබිදුන කෙනෙක් බවට පත් වෙනවා. සිර සසර දෙක නොබිදුන කෙනෙක් බවට පත් වෙනවා කියන. එහෙනම් සසර දෙක මිදෙනටන් මේ ආකාරයෙන් සම්පූර්ණයෙන්ම දුර වෙනට ඕන. ඒක පුහුණුවෙන් කරන්න ඕන දෙයක්. ඒ සඳහා සමතිපස්සනා භාවනාව සිද්ධ කිරීම අනිවාර්යෙන් කරන්න ඕන. ඒ විදිහට සමතිපස්සනාවන්ගෙන් මේ හිතේ කාමච්ඡාන්ද ආදීවරන් දුරන කරගෙන ඒක කරන්න පුළුවන් වෙන්නේ නැහැ. කාමච්ඡන්දේ තමයි විශේෂයෙන් බ්‍රහ්මචාරයට කිලුටුවේ පිණිස පවතින්නේ. බ්‍රහ්මචර්ය අපිරිසිදීමට හේතු වෙන කාමච්ඡන්ද නීවරණය, ඒ කාමච්ඡන්ද නීවරණය දුරු කර ගැනීම සඳහා අනිවාර්යෙන් සමතිපස්සනා භාවනා කරන්න ඕන. ඒන් තොර වේදී කරන්න පුළුවන් කමක් නැති නෑ. ඒ වගේම තමයි ඒ කාමච්ඡන්ද ඇතිවීමට හේතු වෙන අරමුණු වලින් හැකි තරම් දුරස් වෙන එකත් වැදගත් වෙනවා.
ඉතින් මේ සූත්‍රය අවසානයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඉතින් බ්‍රාහ්මණය යම්තාක් කාලයක් මේ සත්වෙදි මේ තුනියන් එකකින් හෝ සංයුක්ත වේද ඉතින් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මේ සත්වෙදි මේ තුනියන් එකකින් හෝ සංයුක්ත වේද සර්ව සම්පූර්ණයෙන්ම මේ තුනියන් විසංගත නොවේද ඒ තාක් කාලයක් දිව්‍යයන් සහිත මරුන් සහිත බමුන් සහිත සමන බ්‍රාහ්මණයන් සහිත දෙමිනිස් සහිත සතපේ ජාවේ සම්්‍යක් සම්බුද්ධයේ කියලා තමන් වහන්සේ ප්‍රතිඥා දුන්නේ නැහැ කියනවා. ඒ කියන්නේ මේ සත්වෙදි මේ තුනියන් එකකින් හෝ යුක්ත නම් ඒකෙන් බුද්ධ ධර්මපත් වෙන කලින් මේ එකක් හෝ තියෙන්න පුළුවන් නේ. බෝධි සම්බර්ධන පුරණ කාලේ තියෙන්න පුළුවන්. එකකින් හෝ යුක්ත නම් සම්පූර්ණයෙන් මේවෙන් මිදුන් නැත්තම් මිදුන් නැති විඳලා සම්්‍යක් සම්බුද්ධයේ කියලා ප්‍රතිඥා දුන්නේ නැහැ කියනවා. යම් දවසක උන්වහන්සේ අරිහත්ත්වයේ සාක්ෂාත් කරගත්තාද? සේවල කෙලස් තරම නසර දැම්මාද බෝධිත්‍රය මූලයේදී? ඒ වසක් පුන් පොහොය දවසේදී අන්නේ අවස්ථාවේදී උන්වහන්සේ සම්පූර්ණයෙන් මේ සත්වෙදි මේ තුනියම විසංයුක්ත කුණ කෙනේ බරපත් වෙනවා. ඉඳ අකණ්ඩ අජිද්‍ර අසබ රකල්මාසෝ සීලයක් ඇති කෙනේ බරපත් වෙනවා. අනේ එදායින් පස්සේ තමයි දෙවියන් සහිත මරුන් සහිත බමුන් සහිත සමර බ්‍රාහ්මණයන් සහිත දේවමිනිසුන් සහිත සත්ත්වරජාවෙහි අනුත්තර සම්මා සම්බෝධි සාක්ෂාත් කරගත්තා අනුත්තර බුද්ධ භවයට පත් වුණා කියලා ප්‍රතිඥා කරේ. වැලකුණා බාට පත් වෙනවා. ඊට පස්සේ උන්වහන්සේගේ සීලය කවදාකවත් අපිරිසිදු වෙන්නේ නැහැ. ඒක අනාගාම ඵලයට පත් වීම සිද්ධ වෙලා තියෙන්නේ. සිද්ධ වීමට පත් වෙනවා. ඉතින් මෙතෙන්දී මේ දේශන අවසානයේ මේ සූත්‍ර දේශන අවසානයේ ජානසේන බ්‍රහ්මණතුමා ඒ අවස්ථාවේදී තමන් සතරට පත් වෙලා බුදුරජාණන්සේ ප්‍රශංසා කරලා කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අද පටන් මම දෙවි හිමියන් සරණ ගියපෝ උපාසකයෙකුට ධර්මසේකවා කියලා ප්‍රකාශ කරන ඉතා එදා තමයි එතුමා උපාසක භාවයට පත් වෙන්නේ. ඉතින් මෙතෙන්දී මේ ශික්ෂාපදයන්හි මේ ජිත්‍ර සබර කල්මාස කියන කාරණ දැනගන්න ඕන. ඉතින් යම් ශික්ෂාපදයක යම් කිසි කෙනෙක් රකින්න සීලයක ඉතින් මේ ශික්ෂාපද අපි 10ක් රකින්නා කියලා. ඒ 10 මුල් ශික්ෂාපදේ හෝ අග ශික්ෂාපදේ කැඩලා නම් ඛණ්ඩය කියලා කියනවා. ඛණ්ඩය කියලා කියනවා. උදාහරණ වශයෙන් ගත්තොත් සාමනේර සමින් හතරකින් සාමනේර දස සීලයේ පළවෙනි ශික්ෂා පදයේ සහ අග ශික්ෂා පද කරනොත් ඛණ්ඩය කියලා කියනවා. පළවෙනි අග මුලේ කොහ අගය කරනොත් නැත්නම් දෙකම කරනොත්. මැද ශික්ෂා පදයක් කරනොත් මැද එක් ශික්ෂා පදයක් කරනොත් කියනවා ජිත්‍රය කියලා. ජිත්‍රය කියලා. මැදින් ශික්ෂා පද කීපයක් පිරිවෙන් කරනොත් කියනවා සබලයි කියලා. ඒ කියන්නේ අර හරියට පොල්ලි තියෙන එක එක දැන් සමහර ගවයෝ ඉන්නවනේ ඒ ශරීරයගේ පිටේ එක පැත්තක් එකම පාටක් තාපැත්ත තා පාටක් ඒ වගේ වෙලා තියෙනවා. තැන් තැන් වල පුලි පුලි තියෙන එක එක පාට. දැන් සුදු පාට ගවයේගේ ගුරු පාට පුලි පුලි තියෙන පුළුවන්. කළු පාට ගවයේ ගුරු පාට පුලි පුලි තියෙන මේ විදිහේ වගේ. ඊළඟට ශික්ෂාපද තනින් තන කැඩලා තියෙනවා නා. එකක් කර එකක් වගේ තනින් තන කැඩලා එක තනින් තන කැඩලා තියෙන එක කියනවා. කම්මාස කියලා. ඒ කියන්නේ තිත් තිත් තියෙනවා. අර පුලි පුලි වැඩිච්ච ඒ කියන්නේ තිත් තිත් වැඩිච්ච සත්තු ඉන්නේ ඒ වගේ. එළදෙනින් ඉන්නේ ඒ වගේ. ඒ විදිහට සීලිය තැන් තැන් වලින් කැඩලා තියෙනවා නම් කල්මාසය කියලා කියනවා. එතකොට මෙබඳු සීලයකට ප්‍රඥීන් වහන්සේ නැත්නම් විඤ්ඤූ අය නුවණැත්තෝ ප්‍රශංසා කරන්නේ නැහැ. නුවණැත්තෝ ගරහනවා. එහෙන දෙයකට කියනවා නුවණැත්තන් විසින් ගැරහීමට පත් වෙන සීලයක්. ගැරහීමට පත් වෙන්නේ නැත්නම් ඒකට කියනවා විඤ්ඤූපසත්ත කියලා. ඊළඟ කියනවා මේක රාගාදී කෙලෙසෙන්ගෙන් දෝසිතුනා නම් තණ්හා දිට්ඨිය ආදීන්ගෙන් පරාමාසුනා නම් ඒකට කියනවා පරාමත්ත සීලයක් කියලා. තණ්හා දිට්ඨියෙන් පරාමාසෙලා නම් තියෙන්නේ පරාමත්ත මේ සීල මමයි රකින්නේ මමයි මේ සීල රකින්නේ මගේ සීලය කියලා හැම අරගෙන රකින්නවා නම් ඒක පරාමත්ත සීලයක් බවට පත් වෙනවා. තෘෂ්ණාවෙන් දාස භාවයටපත් නොවුනා නම් ඒකට කියනවා බුද්ධිස්සය කියලා. එතකොට තෘෂ්ණාව දාස භාවයෙන්පත් වුණා නම් බුද්ධිස්සය කියලා කියනවා. ඒ වගේම මේ ඒ විදිහට අකණ්ඩ ඒ විදිහට චිත්‍ර සබර කල්මාසෝ සීලයක් සමාධි විනස පවතින්නේ නැහැ. ඒකට කියන අසමාධි සංවත්තනිකය කියලා. යම් කෙනෙකුගේ සීල අකණ්ඩ අජිද්‍ර අසබල අකල්මාස නම් කියන්නේ සිදුරු නැති පොල්ලි නැති කැළල් නැති නොනැත්තන් විසින් ප්‍රශංසා කරන මට්ටමේ තෘෂ්ණාවෙන් දාසවරපත් නොවුණු
එවැගේම තණ්හා දිට්ඨි විසින් පරාමසන වුණු සීලයක් නම් ඒ සීලය සමාධි පිණිස පවතින එකට කියන සමාධි සංවතනිකයි කියලා. ඉතින් ඒ විදිහට සමාධි සංවතනික වූ සීලයක් තමයි නිවන පිණිස ප්‍රකාර වෙන්නේ. ඒ නිසා තමන් රකින්න සීලය අකණ්ඩ වෙන්නට, අජිත්‍ර වෙන්නට, අසබල වෙන්නට, අකාමාස වෙන්නට, පරාමත්ත නොවෙන්නට, කියන අපරාමත්ත වෙන්නට, බුද්ධිස්ස වෙන්නට, නොනැත්තංගේ ගැරිහිමට පත් නොවන්නට, කියන විඤ්ඤුපසත් වෙන්නටත් සමාධි සංවතනික වෙන විදිහට අටකින්නට පුළුවන් වෙන්නට ඕන. එහෙම සීලයක් තමයි නිවන් පිණිස ප්‍රකාර වෙන්නේ, සසර දුකින් මිදීම පිණිස ප්‍රකාර වෙන්නේ, කෙලස් දුර කිරීම පිණිස ප්‍රකාර වෙන්නේ, අරිහත්ත්වයේ පිණිස ප්‍රකාර වෙන්නේ. ඒ නිසා ඉතින් මේ පින තුනත් අද දවසේදී මේ දවස්වල වෙසක් පොහේ නිමිති කරගෙන තමන්ගේ ජීවිතය තුළ බොහෝ ආකාරයේ මේ සීල ප්‍රතිපදාවන් තුළ ආරක්ෂා කරනවා, රකින්නවා, ගුණ දියුණ කරනවා. ඉතින් හැමෝටම පුළුවන් ආකාරයට තමන්ටත් හැකි ශක්ති ප්‍රමාණයන්ගේ මේ බ්‍රහ්මචාරී සීල රකින්න උත්සාහ කරන්න ඕන. එගෙහි ජීවිතයේ සම්පූර්ණ කාලය බැරි වුණත් තමට කාල පරාසයෙන් වෙන් කරගෙන හරි සතියක් හෝ දෙකක් හෝ එහෙම සති කාල පරාසයක් වෙන් කරගෙන බ්‍රහ්මචාරී සීලය ආරක්ෂා කරනවා නම් ඒ තමන්ගේ සීලය ගුසීලේ ගුණය තව තව දියුණු කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙම රකින්නකොට ඒ සීලය මේ විදිහට අකණ්ඩ අජිද්‍ර අසව රකාමාස වෙන විදිහට පරාමත්ත නොවන විදිහට තපරාමත්ත වෙන විදිහට විඤ්ඤුපසත්ත වෙන විදිහට සමාධි සංවර්ධනයක වෙන විදිහට රකින්නට උත්සාහ කරන්න ඕන. එබඳු සීලය තමයි පිනතින අපිට නිවන් පිණස ඒකාන්තින් අපකාර වෙන හේතු වෙන්නේ. ඉතින් අද මේ විදිහට පැහැදිලි කරලා දුන්නට යෙදුනේ බ්‍රහ්මචර්යාව කියන මොකද්ද? බ්‍රහ්මචර්යාව කැඩෙන්නේ කොහොමද? බ්‍රහ්මචර්ය කිලුට වෙන්නේ කොහොමද? ඒ බ්‍රහ්මචර්යාව චේතනා මාත්‍රේ පවා කිලුටන ආකාරය කොහොමද? ඒ සීලය සිදුරු නොවන විදිහට, අපිරිසුදු නොවන විදිහට, සමාධි පිණස හේතු වෙන විදිහට කොහොමද සීලය රකින්න ඕන කියන කාරණාව පිළිබඳව. නින්දා ඒ කරුණ කාරණා තව තවත් විස්තරාත්මක දැනගෙන හඳුනාගෙන නොතේරෙන කරුණ කාරණා සමින්වහන්සේලා හෝ ඒ හොඳින් පැහැදිලිවට ඒ ධර්ම විනය කියලා දෙන සත්පුරුෂයන් වහන්සේලා කර එළමිලා තමන්ට තියෙන ප්‍රශ්න කෙරෙහි සාකච්ඡා කරලා විසඳාගෙන ඒ තමන්ගේ ධර්මඥාන විනයඥාන දිනු කරගෙන ඒ සමතිපස්සනා භාවනාව කඬව සිද්ධ කරගෙන ඒ බුද්ධ ආදී ආරයතුන් වහන්සේලා නිමිසනසනා වූ සාන්ත සුඛතුම අජරාමර නිවෙනි සැනසීමටම මේ හැම දිනාටමත් මේ උතුම් කුසල ධර්මයේ ධර්ම දේශනාවේ ධර්ම ශ්‍රවණය මේ කුසලය හේතුපකාරී වේවා කියලා ප්‍රාර්ථනා සිදු කරනවා. සේ ප්‍රාර්ථනා ඇති කරගෙන දෙවියන්ට ඥාතිනි පින් අනුමෝදන් කර පුණ්‍ය ප්‍රාර්ථනාවන් සිදු කරගනිමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤාන්තං අනුමෝදිත්වා චරණ ඩක්ඛාන්ද සම්බුද්ධ සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤාන්තං අනුමෝදිත්වා චරණ ඩක්ඛාන්ද සම්බුද්ධ දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤාන්තං අනුමෝදිත්වා චරණ ඩක්ඛාන්ද සම්බුද්ධ සාවකං චරණ ඩක්ඛාන්ත මං පරම්. ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතියෝ. ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතියෝ. ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතියෝ. එමෙනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ත්‍යා. එමෙනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ත්‍යා. එමෙනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ත්‍යා. ඉදන් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයවහං වතු සම්බ දුක්ඛා පමංචතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. බුද්ධ ශාසනං චිරන් තිට්ඨතු. සාදු සාදු සාදු. හැම දිනාටම තුරුණුවන් ගණන්තුගෙන බලයෙන් පුණ්‍ය සත්ත්වයන්ගේ බලයෙන් නිදෙක් නිරෝගී සපත් භාවයේ දීර්ඝ සම්පත සැලසේවා කියලා ආශිර්වාද සිදු කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සකං බලං. ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති යමිනාතේ සමිද්දතු. සපත් වේවා දීර්ඝව සරදේවා නිවිනිසංසන ලැබේවා.